Hari putih, me video on kerja kan, nanti kita nak. Doktor ni ada apa? Oh, sir. Hari, ini mana? என்னது பேனமா சார் ஆ හරි එනහන් මේ හැමෝටම ආයිබෝන් අපි අද වැඩේ පටන් ගන්නවා වෙලාව චුට්ටක් ප්‍රමාදයි වැඩ කීපයක් ගැටලු කීපයක් ආවා එකක් තමයි හැම පැත්තටම එක එක වෙලාවට කරන්ට් එක යන එක අනිත් එක මෙතනත් මේ මට වැඩි උදව් කරන අයියත් මේ දවස්වල විභාගෙ මේ තියෙනවා ඉතින් මේක එයාටත් පොඩි chance එකක් දෙන්න එපයි class එක කියලා මම දැන් චුට්ටකට කලින් ආවේ link එක මම දැම්මට පොඩි පොඩි වැඩ ටිකක් කිව්වා එයා ගියත් කෙරේන හරි අපි වැඩේ පටන් ගමු ඉතින් මුලින්ම මම note එක අද හදලා දැම්මේ නැත්තේ ගිය සතියේ note එක අද ප්‍රමාණවත් කියලා හිතෙනවා मुकद ओकटिका खिमीट पहले कर कर यान नो ना मुल्कोट से देंगी सती अभी बुढ़ाप के लारंग मिसर शिक्षा जा रहे हैं पहले की दिमाग करा इतनी तावटिका के हाथ है ना काम एक क्या नहीं गोल लोग यार अभी मुल्कोट से दिखाता करे मिसर शिक्षा जा रहे हैं उड़ने के इन्न मूली का सेक्स मक अतिवार मक भी इन्ने पे मिन्न में अतिवार मक यान तमें अभी कथा कर गए नहीं ने इतना कोट खाला वक्का वालों टिका कट विदा कर तमें एक कोटा सीधी ना කාලව කෝල් ටිකකට බෙදා ගන්න අපිට පොඩක් වශයෙන් කතා කරලා ලේසි කියලා ඒ කතා කරනකොට අපි මුලින්ම දැන් හැම වෙලෙම කතා කරන දෙයක් තමයි අවුල් तपर कि देने बुती मंडे तपर හරි පුතේ මේ පොඩි ගැටලුවක් වුණා මෙන්න මේ මාකර් එක අද ක්ලාස් එකට ගියා එතන දාලාවිල්ල මට දැනෙන විදිහට මේ බලමු අපි අවශ්‍ය දේවල් ලියන්න උපකරණයක් නම් තියෙනවා මගේ ආව කස්ටම් ගැල්ල බලමු අපි මේ වැඩේ කරගෙන යද්දී ඒක හදා ගන්න උනොත් පුළුවන් උනොත් බලමු හරි දැන් එතකොට පහුගිය සතිය අපි කතා කරා මෙන්න මේ කොටසට එනකම් මොකද එතනින් මොල්ටික ආයි චුට්ටක් මතක් කරන්න ඕන ඔයාලට මේ ඒ කියන්නේ මේක හරියට අහුනේ නැත්නම් මුලින් ඉඳලා පිළිවෙලට ගියේ නැත්නම් පොඩි ගැටලුවක් තියෙනවා ඒක තමයි රෙකෝඩින් නැද්ද අනිත් පොඩියක් දැම්මම ඒක හරියටම මුලින් ඉඳලා පිළිවෙලට බලන්න ගැටලු තියෙන තැන් නැවත නැවත අහන්න ඒක තමයි යන්න ඕන ක්‍රමය ඒකට සමහරු දැන් මේක පහසුවිනේ ලේසිනේ කියලා රෙකෝඩින් බලමු ඇති ඇති एक අපරාධයක ඒක නිසා ක්ලාස් එකට සම්බන්ධ වෙන්න. හරි. දැන් අපි අවසානට කතා කරා ගිය සතියේ මිසරේ ගැන අධ්‍යයනය කරද්දී වාස්තු විද්‍යාව කැටයම් මූර්ති චිත්‍ර සාමාන්‍ය ඕනම කලා ඉතිහාසයක වාස්තු විද්‍යාව තමයි මුලින්ම කතා කරන්නේ. ඊට පස්සේ අනිත් තුන නම් සාමාන්‍ය මූර්ති ඊට පස්සේ කැටයම් ඊට පස්සේ චිත්‍ර. ඔය පිළිවෙලට තමයි මම විස්තර ටික දාලා තියෙන්නේ. එතකොට කැටයම් මූර්ති චිත්‍ර කියන එක පොඩි වෙනසක් වෙලා තිනවා ඒකේ කැටයම් මුලට ගන්න හේතුව මූර්ති නිර්මාණය වෙන කලින් ඒගොල්ලෝ පොඩි පොඩි කැටයම් පූර්ව තමයි නිර්මාණය කරන්නේ ඒ කියන්නේ ශෛල උත්තීරක කියන්නේ ඒව තමයි නිර්මාණය කරන්නේ
එතකොට මූර්තිය ඊට පස්සේ නේක හරි ගැටලුවක් නැහැ දැන් එතන ඉඳලා නෝට් එක ලියලා ඇති අපි ඒ කොටස කතා කරන්න කලින් මම නැවත ඕනනම් තුට්ටක් මතක් කරගන්නම් අර ගිය සතියේ රූප සටහන් ටිකක් මම දැම්මේ ඒ රූප සටහන් ටික අමතරව රූප සටහන් උඩාරියක් තියෙනවා ඔයාලට ඉන්ටර්නෙට් එකේ සර්ච් කරානම් මිසර් දිස්ටා හදාගෙන නැත්තම් මිසරය කියලා ඕන තරම් රූප සටහන් බලාගන්න පුළුවන් හැබැයි සමහර ඒවා වෙන වෙන තැන් වලට අදාළ ඒවත් ඔය පේජ් වලම තියෙනවා එතකොට නිකන් ඔයාලට අර තෝරා බීරා ගැනීම ගැටලු තියෙනවා නමුත් ඒ දේ දැනගෙන කරන කෙනාට අරව පහසු ඕන තරම් තියෙනවා දැන් මගේ ගා තියෙන දුරසටන් ඔක්කොම ඔයාලට දෙන්නොත් ඔයාලට හරි ආසයි ඉතින් පුදුමයි ඉතින් නමුත් ඒකෙන් තෝරගත්ත පොඩි කොටසක් විතරයි ඔයාලට දෙන්න වෙන්නේ එතකොට මම දුරසටන් ටික නැවත පෙන්නන්නම් හැබැයි ගිය සතියේ කතා කරපු දුරසටන් නෙමෙයි අමතරව මම අද ඔයාලට දෙන්නනවා කියලා හිතපු දුරසටන් ටික එතකොට මෙන්න මේ රූප සටහන පුතාලට මේ රූප සටහන පේනවද එනවද පුතේ සත්‍යයෙන්ම මේ රූප සටහන පේනවද? තාම නෑ සර්. දැන් රූප සටහන පේනවද උදේ නැහෙනි? පේනවා සර්. පොඩ්ඩක් ස්ලෝ වුණා වම තප්පරයක් ඉන්න පොඩි අර වෛරසයක් ඔයාලට ලාසි කියන අන්න ඒ වගේ එකක් කියනවා Hai රූප සටහන පේනවද පුතේ? පේනවා සර්. හරි. මේ මෙන්න මෙතන පුතේ මේ අපි කතා කරන්න යන්නේ මිසර ඒ කියන්නේ නයිල් ගඟ පාදක කරගෙන මිසර ශිෂ්ටාචාරයට අයිතිව ගොඩනැගුණු දැන් මේ වගේ රූප සටහන් ඕන තරම් තියෙනවා පුතේ හොඳේ. හැබැයි මෙතන මේ අපි කතා කරන්නේ දැන් ඔය උඩින්ම තියෙන නිල් පාට කොටස තියෙන මෙන්න මේ කොටස මේ ඇවිල්ලා අපි කතා කරන මධ්‍යතරණි මූහදනේ එතකොට ඒකත් එක්තෙන්ට ඒ කියන්නේ මධ්‍යතරණි මූහක ගලා බහින මේ ගංගාව තමයි නයිල් කියලා කියන්නේ එතකොට ඒ ගංගාව පාදක කරගෙන මෙන්න මේ කොටසේ ගීසා කියන කොටසේ අපි කතා කරන මේ පිරමීඩ ත්‍රිත්වය එක්ක
මුල්ම රාජධානී දෛත්‍ය කොටස් ඒ කියන්නේ වාස්තු විද්‍යාවට සම්බන්ධ නිර්මාණ ගොඩක් බිහි වෙනවා. එතකොට ඒ අතරේ තමයි මේ තියෙන්නේ මෙම්පිස් තියෙනවා ඊට පස්සේ චක්කාරා තියෙනවා ඊට පස්සේ මෙතන වර්තමාන කයිරෝ කියන අගනුවර ඔන්න ඔය කොටස් තියෙනවා. ඒ කියන්නේ ලෝයිජි 15 ඉජිප්තු කියලා කියන්නේ ඊළඟට එතනින් එහාට ගියාම අපෝයිජි කියන්නේ ඉහළ ඉජිප්තුව. එතකොට මෙතන තියෙන අමෝන් කියලා නැත්නම් අමෝන් කියලා දේවස්ථානයක් අඳුනගත්. මෙතන තීබ් නැත්නම් තිබස් කියන එක අපි කතා කරා. ඊට පස්සේ එලොෆ් කින් මේ කැවිල්ලර අපි කතා කරන්නේ අබු සිම්බල් දේවාලය ගැන. ඔන්න ඔය ටික තමයි මේ කොටසේ කතා කරන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය උපදේශනා විදිහට මතක තියාගන්න. එතනින් එහාට ගියාම මෙන්න මේ අපි කතා කරන්නේ මේගොල්ලෝ ස්වභාවික නැත්නම් ස්වභාව දහම් ඊද හඳ තාරකා වැස්ස සුළඟ වලාකුල් මහ පොළොව මෙන්න මේ වෙනුවෙන් මේගොල්ලෝ ඒ අදාළ ස්වභාව දහම කියන එක දේවත්වයෙන් සැලකුවා. ඒ දේවත්වයෙන් කලකනවා විතරක් නෙමෙයි ඒ ස්වභාවික වස්තුන් දෙවිවරුන් විදිහට ඒගොල්ලෝ ආදේශ කරගත්ත රූප ටිකකට. මේ රූප ගොඩාක් දුරට මිසක චිත්‍රවල තියෙනවා ඕනම තැනක. එතකොට අන්නේ කොටස් ටික ඒ දේව රූප ආශ්‍රයෙන් ගොඩනැගුණු. ඒ කියන්නේ ස්වභාව දහමෙන් දහම ආශ්‍රයෙන් ගොඩනැගුණු දේව රූප ටික තමයි මේ සතිය ඔබ පෙන්නුවා. එතනින් එහාට ගියාම අපිට මෙන්න මේ පේන්නේ පුතේ මිසර වංශාධිපතිවරුන් ඒගොල්ලෝ උත්සව අවස්ථාවලදී නැත්තම් ඒගොල්ලෝනේ කියන්නේ රාජධානී ප්‍රභූවරු නැත්තම් පාලකයෝ පාරාවරුන් සහ වංශාධිපතිවරු ඒගොල්ලෝ විශේෂම පාරා රජවරු මේගොල්ලෝ උත්සව අවස්ථාවලදී අර මම කිව්ව නේද විස්මුණක් පළඳනවා කියලා. විස්මුණක් පළඳින්නේ ඔය මමිගත කරාම මිනිය පරලෝකදී ඒගොල්ලන්ට අඳුර ගන්න දැන අඳුර ගන්න ඒගොල්ලෝ විස්මුණක් පළඳිනවා. මෙන්න මේ රජතුමා තමයි මේ රජතුමා ඒගොල්ලෝ විශ්වාස කරනවා. එතකොට උත්සව අවස්ථාවලදී පළඳපු බොරු රැවුල් අන්නේම කීපයක් තමයි මේ තියෙන්නේ. මේ වගේ රූප ඕනතරම් මිසර චිත්‍රවල තියෙනවා සහ මූර්ති කැටයම්වල තියෙනවා හොඳයි. එතනින් එහාට ගියාම ඊළඟ රූපේ අපි යන්නේ මෙන්න මේකට. මේ කැවිල්ල පුතේ අන්නේ වගේ පළඳපු ටූටන් කාමන්ගේ මමියට පළඳපු විශ්මුණ. එතකොට මේ කැවිල්ල ලෝකේ වටිනාම පුරාවස්තුවක් දඹ රන්වලින් තනිකර මත්තරම් වලින් තමයි මේක කරලා තියෙන්නේ. ඒකේ පැති පෙනුමක් තමයි ඊට පස්සේ මේ තියෙන්නේ. ඒකේ අර දැන් එතකොට බොරු රැවුල මුත්මේක තියෙනවා නේද? ඒක මෙතෙන්ටත් ආදේශ කරලා තියෙනවා. නමුත් උත්තව අවස්ථාවේදී පළඳපු රැවුල. ඊපස්සේ මෙන්න මේක ඕනම තැනක ඊජිප්තුවේ සිහිවටනයක් විදිහට. ඒ කියන්නේ ඊජිප්තුවේ අනන්‍යතා ලක්ෂණයක් විදිහට තමයි මෙන්න මේක තියෙන්නේ. මේක තමයි ටූටන් කාමන්ගේ මමි සොහොන්ගෙන් සොයාගත්ත ඉතාම දුර්ලභ මූර්තිය. එතකොට මේකේ ඔය මූණේ පෙනුම ගොඩක් දුරට ටූටන් කාමන්ගේ මූණ තමයි. නමුත් අපි අර ස්පින් කියන ප්‍රතිමාව දකින්නවා නේද මානව මූණක්. ඔය වගේ හැට් එකක් දාපු කැට් එකක හැඩයක් තියෙන මෙන්න මේක තමයි අනන්‍යතාවය. හරි. එතනින් එහාට ගියාම මේ තියෙන්නේ මමිගත කරපු දේවල් ටික. මේක ඉතින් ඕනතරම් උදාහරණ දිනවා මම කීපයක් ගත්තේ කොහොමද මේ මමිය. ඊළඟට මෙන්න මෙතන තියෙනවා ඒගොල්ලෝගේ ප්‍රධාන ආරක්ෂකයා තමයි මිතර කසියන්ගේ ප්‍රධාන ආරක්ෂකයා තමයි බලලා. එතකොට මේවා තියෙන්නේ මේ දෙපැත්තෙන් තියෙන රූප දෙක. පේන්ටින් වල නැත්නම් චිත්‍ර ඇඳපුවයි තමයි මේ රූප තියෙන්නේ. එතකොට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ පූසා ඒ කියන්නේ ඒගොල්ලෝගේ හුරතලා නැත්නම් ආරක්ෂකයා විදියට ඉඳපු බලල පව ඒගොල්ලෝ මමිගත කරලා තියෙනවා. ඒක ඒ මොකද මේ හැම දෙයක්ම ඒගොල්ලන්ට වටිනවා. පරලෝකදීත් ඒ වටිනාකම තියෙනවා. ඊට පස්සේ මේක දිහා බලපෙන්නවා. ඉස්සර මිසර වැසියෝ මැරුණාම ඒගොල්ලෝ මුලින්ම කරේ ගංගානින්නේ වලක් කපල වල දාන එක. ඊට පස්සේ කඳුකරයට ගෙනිහිල්ලා මේ පියවර හොඳේ කඳුකරයට ගෙනිහිල්ලා ගල් ගුහාවක ඇතුළට දාලා කට ගල් කැට වලින් වහන එක. ඊට පස්සේ මෙච්ච සිද්ධිය තමයි මේ. ඒගොල්ලෝ ඒ මිනියම ඒ මමියම පෙට්ටියක දාලා නැත්නම් සාකෝපාගීති කියලා ගිය සතිය මම ඔය වචන කිව්වා. පෙට්ටියක දාලා පරිස්සම් කරන විදිය. හරිනේ? එතනින් එහාට ගියාම ඊට පස්සේ මෙන්න මෙතන රූපේ ගිය සතිය මම පෙන්නුවා. එතකොට මමියක ලක්ෂණ තමයි මේ තියෙන්නේ. පරිස්සම් වෙලා තිනෝ වර්තමාන වෙනකම්ම
ikan ini merit cemasu sehingga dia kalti agan pulang lagi netam ya inah sila, ekta bawa di sana sampun pas berak bawa dar paduarkan ini no namu tamat parisang, nih kadang nang parisang karena apa, lebihnya kota di cemasu sama tamai, ini ane lagi merit cemasu sehingga gudang berputar kawan lagi lagi karena apa, namu tapi ini gudang istirahat hewan tapi kalau agan pulang kau lagi lah, kemudian ane ini samband mamiat tamai. Ilangan itu, itu nih hati kita, ama, me, rupet tapi dia sedih dek ka, tapi yang kini itu hari tapi itu rumah kita kan di pilihan loh, na. So lagi rupa sederhana terukur sebalik. Hari putih, dan mereka IP yang mana ya? Tatar ni? Pena master. Ah, ni kodi kat luar tu, noh ni ni signal luar tu, noh hari pasnya tu, kawan tekan isah tu, dan ni. Ini mana? Tapi yang kini mangga ini tenten apa? Hari, dah meten ini lagi terus terang lagi dia sahaja ni kepenuh sama, ni arah arah mini petia katulah bahalung kerbau, niatan thago fagi sekejian ni katulah bahalung kerbau itu orang kawan ke mamiya hoya kat sela kamai, tu orang balan ni kejian kerme, ni kawan ni api mini petia kawan kita mai,
namun teh golong itu menemu vidhi, netta menemu kramya aktif bila dihidupa, ini temanya teh, itu nih ya, tapi ya, ama menurut kita kan, dengan api istirah terkata karena sih ini padang, padang ini itu idiri aja, piramida ke modika diir temanya ini, sakar tradisiing agak ter, josara itu mah menurut nirmana kerum padi piramida ini enak kaling, tuhan nirmana ini patangga teh kohmat kiri lama menurut kita kan, dalam ini nawa, ini kan cukup tak balan mu, ini agak kami ini mau minta segar berupa di kap, tadinya ada minta mereka bahalum ke tiennya kok mau dengan mereka ini kan minyak tiennya kok mau dengan ini kan idea kak gan pulang lupa ya, tadinya ada dia sama kita lul, hari Onnoy kota samain rupa terang kita tuh nengi jadi balapu yang samain. Apitnya rupa terang kita samain meten di ada kat sini meten lagi jadi kota saja. Hanya kar. Mana deh? Apitnya satu kata agar kita tadi ini ya. Misalnya mainnya mainnya lagi kota sini kita bisa agar tadi ini aja. Aja nih bahasa binuin samain. Aja nih bahasa itu. Itu kota. Kalau rajadani juga ini mulai rajadani juga. Kristus puru pandal seharusnya panah indera tunda hawilkan kalas ima berarti nama kita. Toto mulai rajadani juga Kristus puru tunda ini dengan sahsiya nama kita. Perannya rajadani juga Kristus puru dengan sahsiya indera dengan desiya nama kita. Madhya rajadani juga Kristus puru dengan desi indera dengan sahsiya hatap nama kita. Rajadani awadiya Kristus puru dengan sahsiya hatap dengan sahsiya hawilkan nama kita. Nuutan juga ya Kristus puru ikhlas hatta indang ikhlas tiat inakang inau gelar juga kum. Oke mama ini seperti dia bu ikhlas ikhlas lawan sekarang dah habis soal balalnya juta. Ini balalnya tenin tamai orang dengan mama ini seperti alasan kerugian itu ini. Yang itu ini lawan tek balagan keluar dari ikhman ter. Kamar kalau mau orang tuh lembinnya ayuk boarding pilihan orang tuh kalau dari ikhapra ini. Tapi ini ada tiap awal sekarang mama lihat nggak. Then
අවසාන නිගමනයන් විදිහට නිගමනයන්ට අනුව මේක බුද්ධ විද්‍යාව හා සම්බන්ධ නැත්නම් නොපෙනෙන බලවේගයක් එක්ක ගනුදෙනවා කිය ගනුදෙනු කරනවා කියන්නේ පුතේ අර අපේ ලංකාව තුළ ක්‍රියාත්මක වෙන අර සංස්කෘතිකාංගයක් තියෙන උඩරට පාත්‍රක සම්ප්‍රදාය නර්තන සම්ප්‍රදාය ඒ නර්තන සම්ප්‍රදායන්ට අනුව නිර්මාණය වෙන අර විශේෂ දැන් උඩරට නම් කොඹක් අංකාරී ශාන්ති කර්ම තියෙන පහතරට නම් දේවල් මඩු සමරගම නම් පහල් මඩු මෙන්න මේ වගේ ශාන්ති කර්ම ශාන්ති කර්ම වලින් කියන්නේ මෙන්න මේ නොපෙනෙන බලවේගයක් එක ටිකක් ගනුදෙනු කරන එක ඒක අපිට අපි හිත හදාගත්තට මේක ශාන්ති හිතට හිතසුව කරන දෙයක් කියලා ඇත්තම පොදී නොපෙනෙන බලවේගයක් එක ගනුදෙනු කරන අවස්ථාවක් අපිට පීවීට පේන්නේ නැහැ ඒතකොට මිසර වැසියනු මෙන්න මේ ඒගොල්ලෝගේ අත්දැකීම් හරහා ඒගොල්ලෝගේ විශ්වාස හරහා ඒගොල්ලෝ දිනු කරගත්ත මනස හරහා මේ මුක්ත දේවල් හැංගිච්ච දේවල් ගොඩාක් මේ ඉතිහාසෙත් එක්ක දැන් ඉඳලා තියෙනවා. එතකොට අන්න ඒක තමයි මේ මුක්ත විශ්වාස රසක් අධ්‍යයනය කළ හැකි කියලා කියන්නේ. මිසරය ජන සමාජයේ කි ඔන්න නැවත පොඩ්ඩක් මුල ඉඳලා අපි පටන් ගන්නවා මිසරය හැදුනේ කොහොමද ගලාගෙන ගියේ කොහොමද අපිට අවශ්‍ය තැනට ඉන්නේ කොහොමද කියලා. හරි. මිසරය ජන සමාජයේ කි කියන්නේ ඔයාලා අපි වගේ. ඔවුන් සබදාමින් බොහෝ දේ ඉගෙනගත් අතර ඊට අවනතද විය උන්නෝග තමයි විශේෂම සෝබාදාම තමයි ඒගොල්ලෝගේ නිර්මාතෘවරයා සහ පැවැත්ම තීරණය කරපු සාධකයෙන් එතකොට බොහෝ දේ ඉගෙනගත් අතර ඊට අවනතද විය අන්න සෝබාදාමට ඒගොල්ලෝ හරි අවනතයි කී කරු සෝබාදාමට ගරු කරනවා ඊට පස්සේ තමයි මොකද මේ හේතුව කියලා අපිට එන්නේ ඇතිවීම හා නැතිවීම සම්බන්ධයෙන් ඔවුන් තුල තිබූ විශ්වාසයද සබදාමේ හැසිරීම අනුව ඔවුන් ලබාගත් අත්දැකීමකි ඇතිවීම නැතිවීම අතර විශ්වාස ඇති ගොල්ලෝ නගා ගන්නවා සබදාවට අනුව ඒ සබදාවට අනුව කියන්නේ ඔය නයිල් ගඟ පිටාර ගලන සිද්ධිය ඒ කියන්නේ ඒගොල්ලෝ නොදැනුවත්ව හිටියදී නයිල් ගඟේ ඉහළ පෝෂක ප්‍රදේශ කියන්නේ අර වික්ටෝරියා විල කියුවේ වික්ටෝරියා විල ආශ්‍රිත ප්‍රදේශ වලට ජලයේ තුනම වර්ෂාව කාලෙට ඒක එකතරේ උඩට මතු වෙනවා ඊට පස්සේ වික්ටෝරියා විලේ විල කියන්නේ පෝෂක ප්‍රදේශයෙන් එන වතුර වික්ටෝරියා විලේ తీරුනම ඒක මහා ජල කඳක් විදිහට නයිල් ගඟ දිගේ පල්ලෙහාට එනවා එතකොට මුල් කාලේදී අර ඉහළ පහළ ඊජිප්තු දෙක කියන්නේ නයිල් නිම්නය ආශ්‍රිතව නිම්නය කියන්නේ පහත් වූ නයිල් ගඟේ දෙපැත්තේ ජීවත් වෙන මිනිස්සුනේ එතකොට අර මහා ජල කඳ පිටාර ගලනවා කියන්නේ නිල් නිම්නයේම යට වෙනවා ඔන්න එතකොට ඒගොල්ලෝ අර පැවැත්මක් හදාගත් එක නැති වෙලා යනවා විනාශ වෙලා යනවා නමුත් වතුර බහැල ගියාම ආයි මේගොල්ලන්ට සංසාර පතක් අර නිම්නිතු වෙලා තියෙනවා මේගොල්ලෝ ආයි පදිංචි වෙලා ආයි ජන ජීවිතේ යථාර්ථයට පත් කරගෙන ආයි ජීවිතාව ගෙනවගෙන යනවා මෙහෙම ඔයාලා අපි හිතන අවුරුදු දෙකක් තුනක් හතරක් වුණානේ අවුරුදු ගාණක් තිස්සේ අර 5450 ස්තුපූර්ව මෙන්න මේ කාලේ ඊට කියලා වෙන්නේ නැති මේ කාලේ ඉඳලා ඒගොල්ලෝ මෙතන ජීවත් වෙනවා ඇතිවීම නැතිවීම කියන සංකල්පෙත් එක්ක ඒක ඒගොල්ලෝ අඳුරගෙන ඇත්තටම අපි ඇතිගෙනවා ඉපදෙ නැති වෙලා යනවා ආයෙ තිනෝ නැති වෙනවා අන්නේ ඒක ඔළුවේ තියාගෙන සබදාමෙන් තමයි මේදී අපිට දෙන්නේ කියන හිතාගෙන ඒගොල්ලෝ හිමින් తీරව කමලක් ඉස්සරහට ඇවිල්ලා තියෙනවා එතකොට ඔන්න ඊට පස්සේ ජීදෙට යනවා ලෝකයේ දිගම ගංගා වාසිතව ජීවත් වූ නයිල් නිම්න රසියන්ට ලෝකයේ දිගම ගංගාව ආශ්‍රිතව ජීවත් වූ කියන්නේ දිගම ගංගාව පහළ ඔය මැදිරියුන් උත්තරයේ සීමාව හරි ආශ්‍රිතව ජීවත් වූ නයිල් නිම්න රසියන්ට ඔවුන්ගේ සෑම කටයුත්තක් සඳහා හැම දෙයකටම එතකොට මේගොල්ලෝ නීර රූපයේ සහ භෝයුගිරෝයි ජීවත් වෙන්නේ දැනෙන්නේ මේ ඊට කලින් අපි පාඩමේ කතා කරා සෑම කටයුත්තක් සඳහාම ආධාර වූ ඒ කියන්නේ උපකාර වූ නයිල් නදිය පිටාර ගැලීම එල්ල වූ ප්‍රබලම අභියෝගයේ විය දැන් එතකොට මේගොල්ලෝගේ සෑම කටයුත්තක් කිව්වහම සත්ව පාලනයට සහ කෘෂිකර්මාන්තය තමයි විශේෂ ඊට පස්සේ ඒගොල්ලෝගේ දිනදා ජීවන කටයුතු වලට ජලය අත්‍යවශ්‍ය සාධකයක් වුණා එතකොට අන්න ඒක තමයි මේ මෙතන පැහැදිලි කරන්නේ නමුත් ඔන්න දැන් ඒක කියන්නේ නමුත් නයිල් නදිය පිටාර ගැලීම ඔවුන්ට එල්ල වූ ප්‍රබල අභියෝගයක් හැම කටයුත්තක්ම මේකෙන් කරගත්තට පිටාර ගන්න කාලේ ඒගොල්ලෝ මුන්ගේ මේ මහා ජල ගැලම ප්‍රබල අභියෝගයක් ඒගොල්ලෝ ජීවිතවලට මුල් කාලේ ඊට මෝර දීමට ඔවුන් පුරුදු වෙ නොසිටියා කල්යත්ම ගඟ පිටාර ගන්න කාල ගඟ පිටාර ගන්න කාල සීමාව හැදින තම සන්තකයේ සතු සියලු දේ රැගෙන
උස් බිම් කරා යාමට පුරුදු විහා මුල් කාලේ මේගොල්ලෝගේ හැසිරීම තමයි ජනකඳ ඒගොල්ලෝ ගම්මානේ යට කරගෙන යන කාලදීනව දන්නේ නැහැ ඒක නිසා ඒගොල්ලෝ විනාශ වෙනවා හැබැයි එක්කෙනෙක් දෙන්නෙක් ඉතුරු වෙන අය නැවත අතන පදිංචි වෙලා ඒගොල්ලෝගේ වර්ධිය බෝ කරගෙන ආයේ මේ తీර මේක ඇවිල්ලා මම මේ වචනින් දෙකින් කියුකට ලොකු ක්‍රියාවලියක ප්‍රතිඵලයක් මේ අවසානට අපිට නෝට් එකකට ඇවිල්ලා තියෙනවා නේද එතකොට ඔයාලා මම කියන දේ 100%ක්ම මේවයි කියලා හිතන්න එපා රූප රූපයක්ම වා ගන්න මෙන්න මේ විදිහට වෙන්නේ නැති කියලා මොකද ඔය ගම පිට අරගෙන යා බැලුවාම සියලුම දේ විනාශ වෙන්නේ නැහැ ඒගොල්ලෝ කුල කර්මාන්තයට අවශ්‍ය සත්ව පහනවල යාලා මිනිත්තු ටික විනාශ වෙන්නේ නැතුව ඒගොල්ලෝ පළම් බියරගෙන දුරව ඇති අර එහෙම එකක් තමයි කියන්නේ මුල් කාලේ මුල් දිනට වොන් පුරුදු වුණොත් කල්යාත්ම ගඟ පිටාර ගන්න කාල සීමාව හැඳින තම සංතකේතර සියලු දේ රැගෙන කුසින් කරා යාමට පුරුදු වෙයි පස්සේ කාලේ මේගොල්ලෝ අඳුර ගන්නවා ගඟ පිටාර ගන්නේ මෙන්න මේ කාල මොකද පරිසරයේ මේගොල්ලොන්ට යම් කිසි තොරතුරක් සපයනවා ඒ තොරතුරු අතර විශේෂයි ඒගොල්ලෝගේ ගම්මානිට අර මුදුන් වෙන සීරියස් කියන තාරකාව ඒ තාරකාවත් එක තව තරු දෙකක් එක ළඟ පිටනවා සීරියස් තරුපන්ති කියලා කියන්නේ මෙන්න මේක හරියට මේගොල්ලෝගේ ගම්මානිට මුදුන් වෙන කාලට මේගොල්ලෝ දන්නවා පස්සේ කාලෙදි ගඟ ගලනවා කියලා අන්න ඒකට තමයි ඒගොල්ලොන්ට ගෙනියන්න පුළුවන් හැම දෙයක්ම එකතු කරගෙන ඒ සියල්ලම අරගෙන ඒගොල්ලෝගේ ජීවිතත් රැකගෙන උස්දිම් කරා යනවා ගිහින් ඉවරලා ගඟ පිටාර ගලලා ඉවර වෙලා අර නිදහස් වෙනකන් ඒගොල්ලෝගේ වගාවට නැවත සූදානම් වෙනකන් අර ස්වභාව ධර්මට අනුග්‍රහය ඒගොල්ලෝ කඳු මුදුන් වල කඳු උස් කඳු බිම් වල ජීවත් වෙනවා ඕක තමයි මේ කියන්නේ එසේ කරන වුන් ගඟ වතුර බැස ගිය පසු නැවත පැමිණේ හරිනේ දීර්ඝ කාලයක් තිස්සේ මේ අධ්‍යක්ීමට මොහොන දුන් වුන් සබාදහමට අවනතව හිසනවා ඒහා කීකරුව මේ හැම දෙයක්ම කරන්නේ ඒගොල්ල සබාදවට මේ වචන ඔක්කොම එහෙමයි කීකරුව ගනුදෙනු කරලාදී ඒ කියන්නේ සබාදහමට ඉරේ වෙන්නේ ඒගොල්ලොට තේරෙන්නේ නැහැ බෑ කියලා හිතන්නේ ඒක නිසා ඒගොල්ලෝ දේවත්වයෙන් සලකන හැම දෙයක්ම ඒගොල්ලෝගේ සදාකාලික දේව සංකල්ප. හරිනේ? පිටා ඔව් ඊළඟට සබාදහමෙන් ඉගෙන ගත්තේ ඔව් මෙතන ආයමු ගල්ලිනු ගන්නලාදී. කල්යත්ම ඕන් සබාදහමින් ඉගෙන ගත්තේ අනුව ගංගාව පිටාර ගන්න කාල සීමාව සීරියස් නම් තරුව තම රටට මුදුන් වීමත් සමග සම්බන්ධයක් ඇති බව වටහා ගන්නලාදී. අන්නම ඔය කියපු දේ ඒ තරුව තමන් ගම්මානට මුදුන් වෙනකොට මේගොල්ලෝ දැනගන්නවා සබාදාවට අවනත වීමේ ප්‍රතිඵලයක් මේක. මේගොල්ලෝ සූක්ෂමව මේක හොයනවා. හොයන්නේ නැති ඒ කාලේ. එතකොට කෙනෙක් කර කියන්නේ මෙන්න මේ මේකත් එක්ක සම්බන්ධයක් තියෙන මේ තරුව. තරගාව පයින්වත් එක්ක අපේ ගමට මුදුන් වෙනවත් එක්ක සම්බන්ධයක් ඇති කියලා හොයා ගන්නවා. දීර්ඝ කාලයක් ගියාම. අන්න එතකොට ඒ නිසා ඒ කාල සීමාවේදී සිදුවන මහා විනාශය වළක්වා ගනිමින් සබාදාමට අවනතව බේරා ගැනීමට හැකි සියලු දේ රැගෙන නයිල් නිම්නෙන් ඉවතට යයි. හරිනේ? ඔවුන් නැවත පැමිණෙන විට ගංගා ජලය සියලු දේ විනාශ කර මෝහතර ගැස ගොස් තිබුණි. හරිනේ? නමුත් ගංගා ජලය ගෙන ආ රොන් මඩ දැන් වික්ටෝරියා විලට වැටෙන වතුර ටිකෙන් වික්ටෝරියා විල පිරෙන්නේ අර රොන් මඩත් එක්ක. එතකොට ඉහළ පෝෂක ප්‍රදේශ වල තියෙන සියලුම ජලයේ උදේ හිතා ගන්න බැරි ඒක ආවිල්ලා ගංගා නිම්නාශිතව අපි කතා කරන චරුසාර පසක් ලොම් පස කියලා මෙන්න මේ අපි කතා කරන රොන් මඩක් එක ගිහින් අර චරුසාර පස නයිල් නිමේ පුරාවට ඉතුරු කරලා තමයි වතුර ටික ගලා ගෑවලා කියලා තියෙන්නේ එතකොට මෙන්න මේ ඔවුන් නැවත පැමිණි විට ගංගා ජලය සිළුදේ විනාශ කළ මොහොතේදී ගොස්තිගුණි නමුත් ගංගා ජලය ගෙන ආ රොන් මඩ නයිල් නිම්නේ පහත් දිමල තැන්පත් වී තිබීම නිසා සබාදහම සාරවත් පසක් ඕන්ට උරුම කර දුනි. ඒතොර ගංගාව පිටාර ගලන එක තරු මුදුන් වෙන එකත් එක්ක සම්බන්ධයේ ඒගොල්ලෝ හදාගත්තා. සබාදහමට ඒගොල්ලෝ අවනත වුණා. ඊළඟට මේ ගංගා ජලයෙන් ගේන රොන් මඩ ඒගොල්ලොන්ගේ වගා කටයුතු වල නිම්නේ ඉතුරු වෙත් නිසා මේගොල්ලෝ එතෙන්දි සබාදහමට අවනත වුණා. හරි. නයිල් නිම්නේ පහත් දිමල තැන්පත් වී තිබීම නිසා සබාදහම සාරවත් පසක් ඔවුන්ට උරුම කර දුනි. ඔවුන්ගේ ප්‍රධාන ජීවනෝපාය කෘෂිකර්මාන්තය හා සත්වපාලනය නිසා කේතරම් විනාශයක් සිදුවද ගංගා ජලයට නැවත නැවත පැමිණෙන්නට ආරාධනා කරන්නේ ඊට
sama nija bumi ya netang ini golong ini wasaikan bumi ya saru kerudi mati wisnu itu hakian sa ini golong prarthana karena ganggalan nakira muka deh deng ini golong ganggalan kali dana wa ikan sa silu mati paritang karena kabungunna alkitab tahu kali kau jiwa tilainya pulua ikan sa ganggalan aradna karena galapangir ini galuan pasti kerehe tuh ini golong ini pradani orang baik musikar mantra rapto pahle make hari pahu Saru saru pasak dah saru saru ego lunta nijep bima kurung bakar diin hari. Alu cerita katanya nama. Tika handa adu tapi ye api sendu biuwa network tika sama hal video dalah di mana. Kita kota oya mama teh me nenek nari me video kuto ya cendu dalah di mana. Iting puluang ini dia sama yang kekaran mungkin tuh netum tuh sama mama kerja citra nih kalau netum dana permainan sama ya sama itu tiga satu tuh nawi no dua na kalau sih mau cukup tak mandi una evna tapi tawas sebeli keruna lama itu satu tuh nyawa nih sama yang unu nih ya maka tuh tak mau ini minum itu udah nang kare kalau royala satu tuh itu nih nikmatnya nolong ini kan satu tuh Aur itu dekat dekat, hamara kita kerapu tening, wajar leh anak anak, mata ke gula kita tu kalla, ikat tamai bati ni, muka deh mata gian wajar leh hamba dah mau jiwat kalla, itu ni je dah sesuatu tu na, khususnya misi dekat situ ni beri kelam ayah hari bela, atau macam noru na muka deh, amat terkali tu mau kapi tu kita jalan deh, namut wibah ni je nak kerja, liat lama itu kita tawat ikan nak terbela, happy bila kami bulu nak tera, me ikannya kram kramnya kiri ramu kita nak tera apa buah ama. Sindu ke negi, Sindu ke inovasi juga, sama hari di mana pun, terutama itu ramai ke, ini dah usah pawai citer ya, tapi nataan lagi yang lain itu terak kira. Ini misteri orang yang kahari lara di muda, ini hema katil utta kama, mama idiring inno, muka tu wajah lagi, wajah lagi parisangkaran orang mama, wajah lagi balagun orang mama, wajah lagi guru orang mama, tu wajah lagi, wajah lagi adhana kita mama, ikan ni sa, wajah lagi magi lagi di surap cita, hebei. Hari tu dah lihat ni, lihat lagi ya, mama mau yang lagi apa ni? Ani, emak ibu kau ikalang ikalang ini mana ber? Panti tahu, ibu lu paristang kerana paristang ini nama, awak sih emak kau tu tak gumi, emak dia agak putih, awak tahu kan? Awak sih, api sindu kira, tutak nak lagi, no deh no aki ani, kau lagi jiwa terima itu adanya baca, muka tu, kau lagi, ni mahapid ni ini ni adanya apa ni kita? Kita kata ini ini entah macam ini sudah alang kali, ekriting ini emak emak bohong, untuk tu. Atau hari pilih belai, waktu dekat sama event nona, yana awasan dah waktu magingna, kami kerja ni yana lamai, ini bagi pilih belai yana nona mana? Ani panti ha, samsam dan negara Nepal ni, kita main kuyu lagi tiannya, waktu ini bagi pilih belak ni, petangga pilih belak ni, nanti mana? Ikan belak ni, hemo utama, dibahang ini lamai kita katakan dulu, panti ini dengen ini katakan dulu, kita pasi ini ayelak kalau tu semua katana nangir malu leta pasau dulu. Jadi mama ini hemat untuk supaya tu ekin ni kena ada, ekollo meka meka khasrich, bidhiya kena ada, atau mata kalau tu mana, me meka apa yang villa buat, apa yang dia tuat own, netang meka meka ngan balance, dekap, ikat petak, ikat balance neti mana gama, oyalah, hamaharo villa ni buat dia kada aja nama, itu kotor, ekanya oyalah tu thani mana kiri tu sama yang awak tahu dengi, hamaharo tu mai kiri tu mana, beu dulu. Dengan apa ya villa, dilmini, eh malam ini dilmini, dilmini tawasta, apa yang lave, ia ada dah. Jadi ini tawasta, ini semua orang mana dunia dia lawan sih, betul? Mana dilmini, eh villa katagara, kita dengan kita ini mohon dukeng katagare, me, muka tu istirahat, tapi villa yang tu mai kekang villa katagara na, tawasta apa dia ni? Kata villa ni jiwite, villa tu hamu ina, ika mama bicara sekarang, nanti villa ni jiwite villa tu hamu ina. Wishes apa rasa sahaja, mungkin itu ikhwa yang lebih nama sahaja. Then, wajar kau lu itu ad, ikan dibahagi lian na, yana lamai kau lu itu ad, wajar ta iye lebih cawa sahaja kau dah ad lebih ni nih. Ikan ini sahaja berbeza lamai tu, awak sahaja dah bercerita, hemo sambandin nih, ambalan tu lamai kehidupan ni kita mata ke hati itu mama, hemo gimana hemo gimana yang terakhir ke inna ni, kehidupan ni lamai hatta tu ni cuma ini sambandin ni nih. Ikan terus mandar ya, mungkin. Awasan dah tu, saya ni tanya pa, terus dia mau pilih terus ni, saya dia mau pilih resin, saya mau kecuk tak kata kan, no, tapi vino tu ni nih, vino tu ni, yang kita permainan kita, ikat daru vino ini mai, mang vino ini mai, saya alat daru vino ini mai, ikannya,
angin ni amin taru ni oyala king dima piyo ta kiyanne thora hari samahara dima piyo angin inda athi onna oka thamai ee une etakota anith visheshama de thamai ihala paramparawata honda gaurawayak eeta passe paramparawen hari lassanna kara mokada ee gauravaya denna ona oy chithrapandiya kiyanne batch 3k ekata yana kalawa bawana me dawasala හැමදාම මේ දෙකක් ඉන්නවා හැබැයි විභාග කිච්ච වෙනකොට බැච් තුනක් එකතු වෙනවා ඒ බැච් තුනේදී ඔයාලගේ ඇති වෙන බැඳීම සාමාන්‍යයෙන් අනිත් පන්තිකට සිද්ධ වෙච්ච සිද්ධ වෙන්නේ නැති ගොඩාක් දේවල් චිත්‍රපන්තිදී සිද්ධ වෙනවා මොකද පරම්පරා තුනක බැඳීම එතකොට විශේෂම වාසිය තමයි දැන් ඉහළ පරම්පරාව තමයි මෙතනින් එළියට විභාග විදිහට කැම්පස් එකට යන්නේ ඒ යනකොට ඊට පහළ බැච් එක ඊළඟ අවුරුද්ද කැම්පස් එකට යනකොට අපේ අයියලා කළා ඔයාලගේ අයියලා කළා උඩ බැග් වල ඉන්නවා මීට කලින් ගියපු හැම ළමයෙක්ම ඊට පස්සේ ගියපු ළමයින්ට උදව් කරලා දෙන එක මහාර හයියක් මොකද කැම්පස් එක ඇතුළට යනකොට මම දන්න චරිතයක් මම දන්න අක්ක කෙනෙක් මම දන්න අයියා කෙනෙක් මට උදව් කරන්න ඉන්න කෙනෙක් ඉන්නවා කියලා දැනෙනකොට ඒක මහාර හයියක් මොකද ඔයාලා තනි වෙන්නේ නැහැ දෙන්නේ ඔන්න ඔය බැඳීම තමයි ඇති කරන්නේ ඉතින් ඒ ගැන තීරුම් ගන්න ළමයි නැත්තම් ඔයාලා හැමදාම අර හුදෙකලා කොටසක් විදිහට ඉන්නේ කතා කීපෙකදිත් මතුණා කියල දීගෙන අපි වැඩේ ලබන සතියේ ඉඳලා පටන් ගන්නවා මොකද අයියලා කළා අම්බලන්තට අයියලා කළා නම් ඊයේ අපෙන් හමු අරගෙන ගියා හරි එතකොට මට හිතෙනවා ඒගොල්ලන්ට ඊයේ සතුටු හිතෙන්නේ නැති අර අවසාන ටිකේ මට වෙලාව මදි වුණා මොකද මේගොල්ලන්ට දැනෙන දෙයක් කියන්න ඕන දැනෙන දෙයක් ඒගොල්ලෝගේ හදවත්වල දෙන්න ඕන මේ කාල සීමාව මට මදි වුණා මොකද අපිට දෙතුන් දෙනෙක් දුර බැහැර ඉන්න හන්ද ඒගොල්ලෝ යවන් වුණා එතකොට අපි හැමෝම එකතුලා ෆොටෝ එකක් ගහන්න ඕනේ ඒක අපි දිගටම කරගෙන අපි එක ඒ වෙලාවෙ ඉඳලා අපි කතා කරන එක නතර කරපු නිසා ඒ අවශ්‍යම දේ අත්‍යවශ්‍යම දේ මම කියන්න ඉන්න පොමදී ඔයාලට කියන්න බැරි වුණා ඒක පොඩි දුකක් පිරෙනවා කොහොමවත් කමන්නේ අපි වැඩි ලස්සනට කරා කියලා තමයි කියන්න තියෙන්නේ ඊට පස්සේ ඉකලමින් දෙන්නේ දාල් දුන්න තමයි හොඳටම කරේ කියලා ඒ හොඳටම කරනවා කියන්නේ ඉතින් නටබිකද වන්නන්නේ මට තේරෙන්නේ මේ ඒක විහිළුවක් තමයි ඉතින් හරි නටබිකත් හොඳටම කරා තමයි එක ගත්තාම ටිකක් අඩුයි මොකද අපි දැන් අත පය වාරු නැති මිනිස්සුනේ ඔයාලා ඉතින් කොල්ලෝ කෙල්ලෝනේ හරි විනීතව හරි පිළිවෙලට ඒ කියන්නේ ස්වයං විනයක් තියාගෙන හැම වෙලකම කටයුත්තක්ම අම්මලාතර ළමයි කරපු කියන්නේ ඇත්තටම සතුට වෙනවා හරි බොහොම චාම උත්සවේ උත්සවයක් නෙමෙයි ඒක අපේ වෙන්න පන්තියම තමයි වචනයක් දෙකක් උගන්වන්න බැරුණා විදිහේ සිතුනේ ඇයට අනිත් ඇයට උදේ ඉඳලාම පේපර් එක කරලා අවශ්‍ය කටයුතු සියල්ලක්ම කරා එතකොට අපි ඊයේ දවසේ ගත්තේ අවසාන පැය දෙකක් දෙකමාරක් විතරයි හන්දේ හරි ඔන්න දැන් ඊළඟ අවස්ථාව එනවා දෙබරේ ළමයින්ට ඒගොල්ලෝ සුදානම් වෙලා ඉන්න හොඳ වැඩක් කරන්න මොකද ඒගොල්ලෝ තමයි අවස්ථාව සංවිධානකට ඒගොල්ලෝ කරන්නේ මම කරන්නේ ඔයාලා සම්බන්ධීකරණය කරන එක විතරයි සම්බන්ධීකරණය කරන මගේ රාජකාරී ඔයාලා ආරක් ඔයාලට යම් කිසි ක්‍රමයකට මේ වැඩේ ගෙනියන එක මගේ රාජකාරී ඒක මම කරනවා ඔයාලා ලස්සනට පිළිවෙලට වැඩි සූදානම් කරගන්න හරි අපි ඔන්න යනවා ඊළඟට කතා කරගෙන ඉන්නේ මේ කොටසට අලුත් දෙයක් කරන්නේ ඔව් මේ විසි අපේ අම්බලන්තට 22 23 ළමයිටත් මේ ස්තුති කරන්න අපි වෙනුවෙන් ප්‍රෙසන්ට් එකක් දුන්නේ ඒකට කතා කරන්න උන්නේ නැහැ නේ අන්තිමට. දැන් කියනවා අපේ කට්ටිය ස්තුති හොඳයි. හරි හරි. නංගිල මල්ලි ටිකට. එන්නේ ඒක තමයි මට මේ අර වෙලාවේ අර ෆොටෝ එකක් ගියාකට පස්සේ මගේ අරුණේ මොකද එතෙන්දී විනාඩි 5ක්වත් ඔයාලා දෙන්න තිබුණා මේ නංගිල මල්ලිලට දැන් එකින් එක කියලා නංගිල මල්ලිලට දුකටුවා ඒගොල්ලොන්ට වැඩ කරන්න කිව්වා. ඒ අවශ්‍ය ටික කෙරුණා. මේ අශේන් මතක් කරපු එක හොඳයි නංගිල මල්ලි වෙනුවෙනුත් ඒ කියන්නේ විභාග ලියනින් අයියලා කළා හැමෝම වෙනුවෙන් තමයි අශේන් කතා කරේ මේ ඔන්න නංගිල මල්ලි ලහගෙන ඉන්නේ නැති
Itu kodak samar wela wadputi minmi ka kien sangkalpe adi jeke ekiane atmi are igullu wiswasa karapu sobhavika wastun minwin adi jeke karapu dewi baru kemana istirahat. Itu kodak hoi wela wete igullu hemadi makare ara dewi baru kemana igullu adahu dewi baru ni igullu kemana minmi ka kien atmi anehu. Ika tamai misi jeke wene oka tamai wati ini. Mie pewetma, ekene sista acara itu lah, mie terang aditi nirmana, ini dah kini sista bini, mien mie khas khas dekat ini bini. Oka wacanya kita lagi, namun teka demetana akura kliu ada, ekatamai sista acara, aktif ini pewetma ter lukma hidu ni, hidu apa lagi ni. Tuh meten ni kaya bini ka, ka, yana, khususnya nama ya, pata bandingin. ඒ සංකල්පය ඔවුන්ගේ ජීවිතවලට පදින්ම ආරෝපණය කරගන්න ලදි. ඔවුන් මේ නාමය භාවිතා කරන්නේ තමා සමග එකට ජීවත්ව වෙන්ව යන සෑම පුද්ගලයෙකුම මරණින් මතු ආත්මයක් ඇති බව. සෑම පුද්ගලයෙකුටම මැරුණට පස්සේ ආත්මයක් තියෙනවා කියනවා. අන්නේ මැරිච්ච ආත්මය තමයි කාගේ කියන්නේ. ඒගොල්ලෝගේ විශ්වාස තමයි අපිත් එක්ක ඉඳලා මැරෙන හැම කෙනෙකුටම වෙනම ආත්මයක් තියෙන මේගොල්ලෝ ජීවත් වෙනවා. මේගොල්ලෝ ගමන් බිමන් යනවා කතා බහ කරනවා. නමුත් අපිට පේන්නේ නැති විතරයි. අන්න. පේන්නේ නැති එක විතරයි. නමුත් මේගොල්ලෝ ජීවත් වෙනවා කියලා හිතේ මවාගත්ත සංකල්ප නිසා අන්න මේ ආත්ම සතුට කරන හැම දෙයක්ම මේගොල්ලෝ ජීවත් වෙලා ඉන්නව නොමැරි මැරෙනවා අර මේ ආත්ම සතුට කරන්. හරිද? ඔන්නෝ තමයි දැන් පිරමීඩ හදනකොට Mereka manusia ini piramida, mereka manusia ini pun piramida yang dibangun kan lagi ni. Ini kalau numeri mereka ni, mereka manusia ini pun ini kalau pun dia sekarang macam apa kerana, malah nak kucar, lupa apa kerja mandi kita hari. Ati bawa, sama wata hari sama bawa, ini sama malah dia adam satu lu kali itu bawa, jangan hari ini sahaya. Kalau ni hemat ini masih dengarai, malah ini matu ini dia tu orang apa niat dia nak kira. Mie dia adam yang buka sangkal payah. දේවත්වයෙන් ඇදහු ඔවුන් ඊට අමතරව සෝබා දහමින් දායාද වූ හිරු සඳු ආලෝකය අඳුර තුලඟ වැස්ස ග්‍රහ තාරක ආදීද ඔවුන් සමග ගනුදෙනු කරන දේව සංකේත ලෙස සැලකුණු ලැබී. හරි දැන් පැහැදිලි වෙනවා. ඉර සඳ ආලෝකය අඳුර ගහ කොළ ඊට පස්සේ පොළව වැස්ස තුලඟ ගින්න මේ ඔක්කොම ඒගොල්ලොත් එක්ක ගනුදෙනු කරන ආදේශක දේව වස්තුන් වුණා. එතකොට ඒ සංකේත විදිහට සමගොල්ල බිවෝන් පූජනීය දේවගුරු ලෙස මෙන්න මේ ඒවා සෝරි ඒවන් පූජනීය දේවගුරුන් ලෙස රා ඒ කියන්නේ යාට කියනවා ආමන් රා අමෝන් කියලා කියනවා නේ. ඔසිරිස් ඉසිස් හොරස් අනුබිස් අනුබිස් කියලා තියෙනවා නේ. තෝට් හෝතාර් අමෝන් සෙන් සොබෙක්. එතකොට මෙන්න මෙතන ඔය වගේ අදහපු දේව රූප ටිකක් තමයි මේ එන්නේ. එතකොට අවසාන අමෝන් කියලා තව රූප මේ අපිට අට දීලා දිනවනේ. මේ අමෝන් සංකල්පේ අර අපි කතා කරන නෝතන් රාජධානියගේ යව නව රාජධානියගේ අතරදී නැවත මතක් වෙනවා. ඒ කියන්නේ රා කියන ඔය ඉර දෙවියන් අදහපු අය එක එක කාලවකවානුවදී නම පොඩ්ඩක් වෙනස් කරනවා. ඒක තමයි අමෝන් කියලා අවසානට දීලා තියෙන්නේ. හරි. ආදී ප්‍රධාන කීප දෙනෙකු ඇතුළත් තියෙනවා. ඕන් ප්‍රබලම විශ්වාස කළ රා රා කියන්නේ ඒ දෙවිවරුන් අතර ප්‍රධානම නැත්නම් ප්‍රබලම වූ විශ්වාස කරපු දෙවියා. මොකද අපි අර සමහර චිත්‍රපට වල නිතර සම්බන්ධ දැන් ද මමි වගේ ෆිල්ම් වල හෝ සමහර තැන් වල ඒගොල්ලෝ අර විශ්වාස කරනවා නේද ඔයාලා දැකලා තියෙනවා අර කවුරු හරි බේර ගන්න හෝ මට සිද්ධි මතක නැහැ කවුරු හරි බේර ගන්න හෝ ඒගොල්ලොන්ගේ දැන් ඉරත් එක ගනුදෙනු කිරීමේ සංකල්පයේ උඩ ඒගොල්ලෝ දුර්වල වෙන තැනක් තමයි අර රාමු වල්ලනවා කියලා කියන්නේ. අපි කියන්නේ අර ඉර සේවයක් වෙනවා කියලා. දවල් පිට වැහිනවා කියන්නේ. ඕනතරම් චිත්‍රපටි වල දැකලා ඇති මෙන්න මේ වගේ අවස්ථාවල තමයි අර හිර කරගෙන ඉඳපු අය බේර ගන්න තියෙන කදිම අවස්ථාව. මේ චිත්‍රපටි ගොඩක දැකලා දිනනවා. එතකොට එහෙම ඉර සේවයක් වෙනකොට අර දැන් මිසර වැසියෝ නම් කරන්නේ ওই චිත්‍රපටි වලට අනුවම කියන්නේ. මිසර වැසියෝ නම් කරන්නේ අන්නේ විලාවට ප්‍රබල වෙන කෙනාට අවස්ථාව දෙනවා. අන්නේම ප්‍රබල වෙන වෙලා තමයි අර හිර කරපු අය ඒ උඩාක් වෙලාවට නිදාහ කරන්නේ මේ ප්‍රබල වෙන්නේ මෙයා කියලා. එතකොට අන්නේ ඒ අවස්ථාවල ගොඩක් දුරට අර ඉතින් අර ඒ කියන්නේ ඒ යුගයේ ඉඳපු ප්‍රධානීන් ඉන්නේ ඔය අපි කියන්නේ වංශාධිපතිවරු නැත්තම්
ආලගේ ආරාවල ඒගොල්ල දුර්වල වෙන අවස්ථාවකදී තමයි චිත්‍රපටි වල ගොඩක් දුරට මේ අපි දැකලා තියෙන්නේ හරි එතකොට ඔන්න ඉරත් එක්ක ගනුදෙනුව ඒගොල්ලෝගේ ප්‍රබලයි නේ ආදී ප්‍රධාන ජීව දෙනුක ඇතුළත ඒ ඕන් ප්‍රබලම විශ්වාස කරලා නැත්නම් හිරු දෙවිය හිරු දෙවියන් ලෙස නම් කරලාදී රා කියන්නේ හිරු දෙවියන් නේද නමුත් මේ දේව සංකල්පයේ අභිපවා ශිෂ්ටාචාරයේ විකාශනයේ තීරණය වූ ප්‍රබලම සාධකයේ වූයේ කියන්නේ මෙතන සාධක විතරක් දිනන ප්‍රබලම සාධකයේ වූයේ මරණින් මතු ආත්මය නැතකොත් කා ය ඔන්න දැන් පැහැදිලිද මේ නිසාම කා සතුරු කිරීම සඳහා වොන් එම දේ ආරක්ෂා කර ගැනීමේ සෝරි ආරක්ෂා කර ගැනීම චාරිත්‍රාක් ලෙස පුරුදු පුහුණු කරගන්නාලාද දැන් මුල් කාලේ මම කිව්වේ අර මැරිච්ච මිනිස්සු ගංගානින් මෙන්න වලක් කරවල දානවා කියන එක සාමාන්‍යයි ඊට පස්සේ අර කඳු පරුද්ද වලට ගිහිල්ලා වල දාල එනවා කිව්වේ එන කට ගන්නුලින් මේ වහලා උහවට දාලා ඒ ඔන්න ඔය ඔය අතර තුරේ උදේ මේගොල්ලෝ අර කාගින සංකල්පයක් ගැන හදන්නත් නැහැ නමුත් ඒ ඒකනේ මම කිව්වේ මේක දවසින් දෙකෙන් පැනනගුණු කතන්දරයක් නෙමෙයි කියලා අවුරුදු ගානක් යනවා එතකොට කවුරු හරි මම කිව්වේ මම කියන කතන්දරයට අනුව රූපයක් ගොඩනගා ගන්න පැහැදිලි හැබැයි මම කියන දේම උල්ලේ තියන් ඉඳලා සමහර අය ওই වගේ කියපු කතන්දර ලියනවා මේ උත්තරෙට එහෙම ලිව්වහම ඔයාලට මට පේන මට දැනෙනවා ওই ප්‍රශ්න වලට උත්තර බලද්දී ලියපු ඒවා බලද්දී ඔයාලට ඒක ඔයාලා හරියට ගලපගෙන නැහැ මම කියපු දේ විශ්වාස කරන විතරයි ඒ මටම ඉඳලා විතරයි නෑ මේක අර ඇතිවීම ඒ කියන්නේ ඔය ශිෂ්ටාචාරයේ ආරම්භයයි පැවැත්මයි ඒක ගැන අවබෝධ කරගන්නයි මේ වටෙන් වටෙන් දේවල් මම කියන්නේ හොඳේ ඒක තේරුම් අරන් ඉන්න තේරුම් අරගෙන වැඩේ දුවන් හොඳේ හරි ඊට ඔන්න මෙතෙන්ට එන්නේ පුතේ ඒගොල්ලෝ පුරුදු පුහුණුනාලු කා කියන ආත්මයෙන් සම්සන්න ඕන නිසා මරණය කාල තබා ගැනීම ක්‍රමවේදයක් පුරුණාලු මුලින් අර වල දෙම්බට අර ගල් ගුහවල දාලා ආවට එතකොට ඒක පරිස්සම් කරන එක තමයි මේ මේ ක්‍රියාවලිය ක්‍රමෙන් සංකීර්ණ වූ අතර මල සිරුර මමියක් දක්වා වර්ධනය වී ඒ කියන්නේ ඒගොල්ලෝ මැරිච්ච මිනිස්සයා අදහන්න ගත්තා අදහන්න ගන්නකොට ඒගොල්ලෝ බැලුවා මෙයා අපිත් ඒ කියන්නේ මැරුණට ආත්මයක් විදිහට ඉන්න හන්දා ඒ ආත්මෙ මේ මැරිච්ච මිනිස්සට තරගන්නේ කොහොමද කියලා බලන් ඉන්න හන්දා ඒක පරිස්සම් කරනවා මේ පරිස්සම් කිරීමේ ක්‍රියාවලිය ප්‍රතිඵලයක් විදිහට තමයි මැරිච්ච මිනිස්සයා මමිගත කරන්නේ ඔන්න ඊතන යටට තියෙන එක මමිය දක්වා වර්ධනය වීම මේ විශ්මිත ගණයේ මමිකරණය මරණ කල්තබා ගැනීම සඳහාම සූදානම් කරගත් ක්‍රියාවලියකි එය නූතන තාක්ෂණයට පවා අභියෝගයේ ගියයි දැන් අපි මිනිහෙක් මරුණාම ඇත්තටම දවස් 3ක් 4ක් කල් තියාගන්න උතේ ඉම්මාම් කරනවා දවස් 3 යනකොට මේක මහත් වෙලා ගඳ ගාලා නිකන් යකුණු මේකගෙන එන ගතියට එනවා නිකන් අමුතු වෙනවා හැබැයි සමහර වෙලාවට මේවයි දැන් අපි අර කියනවනේ අයිස් පෙට්ටියක දාලා දිනනවා කියලා මෙහෙමත් ඕවල් තරම් කාලයක් කල් තබා ගන්න පුළුවන් ස්වභාවික වෙයි කියන්නේ ඒක කල් තබා ගන්න ක්‍රමයක් මේ නමුත් ඕක නිරුපද්ධිතව තියා ගන්න හරි අමාරුයි මොකද දැන් අපි ඕවල් තරම් දෙකක් දිනන එක එක කිමිකල් වල දාලා ඔය මානව කලල ඒ කියන්නේ මනුස්සයෝගේ කලල දැත් ඒ සත්තු ගොඩක් අර අපි කියන්නේ සංරක්ෂණය කරන දැන් වල ඒගොල්ලෝ කෞතුකාගාරවල අපි ගියාම බලන්න පුළුවන් ඕවල් තරම් ඒක කෙමිකල් වල දාලා පරිස්සම් කරන විදියක් වෙයි. එතකොට මෙන්න මේ කෙමිකල් කියන ඒවා මේ ඛනිජ ද්‍රව්‍ය කියන ඒවා මේ බෙහෙත් කියන ඒවා මිනිස්සුගේ දේහයක් අල්තබා ගන්න පුළුවන් මට්ටමට දියුණු කරගන්න පුතේ අන්න මිසරි ශිෂ්ටාචාර මිසරි තියාගෙන. එතකොට ඒගොල්ලෝ ඒකට ක්‍රමයක් පාවිච්චි කරනවා මෙන්න මේ වගේ. ඔන්න ඊළඟට මම මේ ටික කියනවා. ඒ නූතන තාක්ෂණයට පවා අභියෝගයේ කි. බොහෝ ඉසර සිතුවම් වල මෙලෙස මරණ කල්තබා ගැනීමට ඔවුන් ඒවා මම ලෙස පිළියෙල කරගත් ආකාරය දැක්වෙන රූප සටහන් සෑම සුහුරුගයක් තුළම බිත්ති මත ඇඳ ඇත නැත්තම් දැකගත හැකියි. ඒ කියන්නේ මේ මරණයක් කල්තබා ගන්න ඒගොල්ලෝ කරපු දේ ක්‍රියාවලිය ඒ කියන්නේ අර මමිගත කරන ක්‍රියාවලිය ඒගොල්ලෝ පියවරෙන් පියවර පියවරෙන් පියවර අර මමී තැන්පත් කරපු නැත්තම් මිනී ඒකට කියන්නේ මිනි වල අපි හිතමු මිනි වල කියන්නේ මේ වගේ කාමරයක් කියලා හිතන්න. ඒ කාමරේ හතර වටේ බිත්ති වල මෙන්න මේ මමිය පිළියෙල කරගත්තු විදිහ මමිය පිළියෙල කරගත්තු ක්‍රමය බිත්ති වල චිත්‍ර විදිහට ඇඳලා දුන්නා. ඒක උර
වර්තමානයේ අපි චිත්‍ර බලලා තමයි මමියක් කොහොමද සැකසුනේ කියන එක දැනගන්නේ. එතකොට ඒකලොක චිත්‍ර කලාව පුතේ ඉතාම ප්‍රබලයි සංනිවේදන මාධ්‍යයක් විදිහට. හරි. ඔන්න ඊට යටජේදයට යනවා මියගිය මනසිරුර මමියක් ලෙස සකස් කරගන්නේ ලිනන් නම් ශාකපටි ආධාරයෙන්. ඒගොල්ලෝ ප්‍රබලවම පාවිච්චි කරපු ඔය දැවමේ පටියක් නැත්නම් ගහක පට්ටයක් කියලා දන්න ඔය එක තමයි ශාක පටියක් කියලා කියන්නේ. සමහර වෙලාවට මොකක් අපිට හිතෙනවා ලිනන් කියන්නේ රෙදි පටියක් වෙන්නේ නැති කියලා. දැන් මෙහෙමනේ මිසරේ ලේඛන කලාවක් අපිට අහුවෙනවනේ. ලේඛන කලාව කියන්නේ මුලින්ම ඒගොල්ලෝ අක්ෂර ක්‍රමයක් පාවිච්චි කරලා තියෙනවා. හැබැයි අක්ෂර චිත්‍ර අක්ෂර අපි කියන්නේ අර රූපාක්ෂර කියලා හයරෝග්ලිෆික්ස් කියලා කියන්නේ. එතකොට මේ අක්ෂර රූපාධාරයෙන් තමයි නිර්මාණය කරගෙන තියෙන්නේ. වර්තමානයේ ඔය රූපවලට ඉංග්‍රීසි හෝඩියත් ආදේශ කරගෙන විවිධ කතන්දර නිර්මාණය කරන්න බලනවා. මේ මෙතනට අහස් කරන්නේ මේක වෙන්නේ නැති. ඇත්තට මුදේ චිත්‍රවල පිටපස්සේ මූර්තිවල පිටපස්සේ කැටයවල පිටපස්සේ ඕනම තැනක මෙන්න මේ හයරෝග්ලිෆික්ස් තියෙනවා. එතකොට මේගොල්ලෝ ඉස්සර පැපිරස් කියන ශාක පත්‍රය තමයි මේ රූපතටම ඇදලා තියෙන්නේ. ඒගොල්ලෝගේ ලේඛන කලාව සම්බන්ධව පැරණි ඉතිහාසයට යනකොට කියන්නේ අපි දැනට හම්බෙච්ච හැමතරුතරකෙදිම ලියන්න ගත්තු පත්‍රයක් තමයි පැපිරස් කියලා කියන්නේ. ඒක ශාක පත්‍රයක්. එතකොට අර අපි කියන්නේ ඔය කුරුළු දඩේ මේකේ අර එක පැත්තක තියෙනවනේ නේද හරි ලස්සන මල් දෙවිලි එහෙම ජලාශ්‍රිත ශාකයක්. අන්න ඒ කියන්නේ පැපිරස් පඳුරක් කියලා නේ කියන්නේ. අන්නේ ශාක මතක තියාගන්න ඊළඟට මෙන්න මේ ශාකමේ ද්‍රව්‍ය තමයි ලිනන් කියන කොටත් අපිට රෙදි පටියක් කියන එක මතක් වෙන්නේ නැහැ. ලිනන් ශාක පටියක් කියලා කියන්නේ. මොකද සමහර තැන්වල රෙදි පටියක් කියන අදහසකට එන්න පුළුවන්. මේක ඔතන ඔතන්නේ රෙදි පටියක් වගේ අපි අර බෑන්ඩේජ් එකක් උදනවා වගේ. සමහර අවස්ථාවල දැකලා තියෙන්නේ මේක ඔය ක්‍රමයටමනේ ඔතන්නේ. එතකොට මේ මමිය උතද්දි බෑන්ඩේජ් එකක් කියලා කිව්වත් ගැටලුවක් නැහැ. නමුත් මේක ශාක පටියක් නැත්නම් ලිනන් කියලා ඒකට පාවිච්චි කරපු ශාක පටිය තමයි භාවිත කරන්නේ. හැබැයි ওই ශාක පටිය ඇඟේ උතලා ඉතා මෘදුව ඔතන්න තමයි ඒගොල්ලෝ ඒක සියුම්ම නිර්මාණය කරගෙන තියෙනවා. ඒක ඔතන්නේ පුතේ අර බීහෙත් වතුර විශේෂම ඛනිජ ද්‍රව්‍ය වල. ඛනිජ ද්‍රව්‍ය කියන්නේ පාෂාණමය ද්‍රව්‍ය. ඒගොල්ලෝ ගැලපෙන විදිහට හදලා ඒකල බීහෙත් කවලම් කරලා හදාගත්ත ද්‍රාවණයක අර ලිනන් ශාක පටිය ගිල්වල තමයි මමි වටේ මිනිය වටේ ඔතන්නේ. ඒ උතන අවස්ථා කිවාර කීපයක් තියෙනවා. ඊට පස්සේ ඒ කුඩින් නැවත බෙහෙත් ගල්වන අවස්ථා තියෙනවා. කොහොම හරි මේ 3-4 සැරයක් මියා ක්‍රියාවලිය කරාම ඔන්න මමියක් විදියට ඒගොල්ලෝ අදාළ ඉතුරු ඉතනින් එහාට වැඩ ටික සිද්ධ කරන්න පටන් ගන්නවා. හරි. ඒකට මියගිය මලසිරුර මමියක් ලෙස සකස් කරගන්නේ ලිනන් නම් ශාකපටි ආධාරයෙන්. ඒවා විවිධ ඛනිජ ද්‍රව්‍ය හා බෙහෙත්වල ගිල්වමින් පිළියෙල කරගනී. ඉන් අනතුරුව බෙහෙත් තවරුණු චාකපටිය මලසිරුර වටා ඔතා මමියක් ලෙස සකස් කරගනි. මෙවැනි ඊතු මලසිරුරු පරලොවදී හඳුනා ගැනීමේ පහසු වෙනුවෙන් අන්න දැන් හිසේ ඉඳලා දෙපතුළු වෙනකන් ලිනන් පටිය ඔතලා ඔතලා වාර කීපයක් ගෙතුවයින් පස්සේ මේ කවුද කියලා පුතේ හොයාගන්න බෑ. දැන් අර මිතර ජීවත් වෙලා ඉන්න සියෝ කා කියන ආත්මිනීමේ සනසන්නේ කා කියන ආත්මේ. එතකොට ඔය වගේ කාල ගොඩාක් ඉන්නවා මිය ගිහිල්ලා. හරිද? තමන්ක ජීවත් වෙලා මැරෙන මිනිස්සුන්ට කාණි. ඒ වගේ කාල ගොඩාක් ඉන්නවා. දැන් අතන ජීවමානව මමිය තියෙනවා. නමුත් එයා අර ඒගොල්ලෝගේ විශ්වාසයට අනුව පරිසරයේ නැත්තම් ඒගොල්ලෝගේ ගම්මානේ ඒගොල්ලෝගේ යවට ජීවත් වෙනවා. මේගොල්ලෝ කාල. එතකොට මේ කාල ගොඩාක් ඉන්නවා. ඒ කකා කකා අවු කියලා කියන පුළුවන්. එතකොට මේගොල්ලෝ අර මමිය විදියට එතුවාම මේ විශ්වාසනේ එතුවාම ඒගොල්ලෝ මූණ වැහෙනවනේ. එතකොට දැන් මේ කකා දෙන්නේ කෙට්ටුනො. ඒගොල්ලෝ අඳුර ගන්න බෑ. අඳුර ගන්න බැරි වෙන එකට ඒගොල්ලෝ විකල්පයක් උදානම් කරගන්නවා. මේ අපිට සමහර වෙලාවට මේකට ඇත්තටම මොකද්ද මුගේ ඇදහිල්ල මොකද්ද මේකේ තේරුම කියලා හිතෙන්න පුළුවන්. නමුත් ඇවිල්ලා ඒගොල්ලෝගේ කබ්බ්‍යත්වයක් නේ ඒගොල්ලෝ. ඒගොල්ලෝ පුරුදු පුහුණු වෙච්ච දෙයක්. ඒගොල්ලෝ අනන්‍ය දෙයක්. ඒක අපිට නෑනේ. මැරුණාට පස්සේ ලිස්මුණක් දානවද අපි? නැත්තම් පරිලෝකීය අඳුර ගන්න පුළුවන් යම් විදි ක්‍රමයකින් නෑ ඔය අර අමුතු ඕල් නෙමෙයි දැන් තියෙන්නේ තියෙනවා ඉතින් වල කපල වල දාලා ගෙදර එනවා ඉති පන්දමක් ගහලා ඔච්චරනේ කරන්නේ. ඊට පස්සේ බොරුවට අවමාසයේ සැරයක් අවුරුද්දේ සැරයක් ගිහිල්ලා ඉති පන්දමක් ඕක ගහලා දිනවා. ඊට පස්සේ අවුරුදු 5කට 10කට සැරයක් එනවා. ඊට පස්සේ දාන්නේ වෙනතෝ නිකාම පොළවට පස්සෙලා යනවා.
ආය හාරල් බැලුවොත් මේ වගේ කල් තියාගන්න ක්‍රමයක් මේ අපි ඇට ගෑලි දෙහි රුදු දෙන්න පොළොවට පස් වෙලා ඉවරයි පොහොර වෙලා ඉවරයි හරි මෙන්න මේගොල්ලෝ දැන් අපිට ඇත්තටම මේක හාස්‍යජනකයි නමුත් මේගොල්ලෝ කාලයක් ඉති පුරුදු පුහුණු වෙච්ච දෙයක් නේ ඒක හරි වටිනවා හරි ලස්සනයි ඒ වගේම අපිට නුහුරුයි නුහුරු නිසා ඒ වගේ දේවල් ඉගෙන ගන්න එක අපිට අපි අය කියන්නේ කුතුහලයෙන් යවිසෙන් අන්නේ කුතුහලයෙන් තමයි පාඩම් කරන කම මේක තියෙන්නේ හරි ඔන්න සකස් කරේ මෙවැනි හේතු වල සිරු පරිලෝදී හඳුනාගැනීම පහසු වෙනු ඊට විස්මෝහනන්ත පැනදීමේ චාරිත්‍රයක් තිබියට විස්මෝහ නිර්මාණයේදී එය ඔවුන්ගේ බල පරාක්‍රමය මත සිදු බවට සාධක තිබේ දැන් මෙන්න මේමම කියන්නේ ස්ටුඩන්ට් ගාමන්ගේ මමියට දමරන් විස්මෝහනත් සම්බන්ධ කරානේ එතකොට ඒ රජතුමාගේ බල පරාක්‍රමය අනුව තමයි මේව කරන්නේ නමුත් දමරණින් කරනවා වගේම බොහෝ මල සිරු අර කල්තිය ඒ කියන්නේ මේ පරලෝදී අඳුන ගන්න පහසු වෙන ඇත්තම මුදේ ගොඩක් අයගේ මූණු කරේ දෙවයෙන් නැත්නම් විස්මෝහන විදිහට පාවිච්චි කර මූණ දෙවයක් බල පරාක්‍රමයේ අනුව එක එක්කෙනා කල් ඒ කියන්නේ මුළු ජීවිත කාලෙම නැත්නම් කවදාවත් විනාශ වෙන්නේ නැති මාධ්‍ය වලින් ඔය ටූටන් කාමන්ගේ මූණ වගේ එහෙම අවස්ථාවලි එහෙම රජවරු Tamanට ගැලපෙන විදිහට නිර්මාණය කරගත් අවස්ථා තෝරන තරම් තියෙනවා හරි ඔන්න යටින් තියෙනවා රණින්හා දෙවෙන් බොහෝ විට මේවා සකස් කරගෙන තිබේ හරි පැහැදිලිනේ ඉතින් එහාට යනවා ඊළඟ පිටුවට මෙසේ පිළියෙල කරගත් මමිය ඒ වෙනුවෙන්ම සාධාරණ බහාලණයක තැන්පත් කරලා විජේ සාකෝපාගීත්‍ය මෙන්න ඊළඟ වචනේ මේක මමිය හරි ඊළඟට ඕකට සම්බන්ධයි වෙස්මුණ දැන් ඊළඟට එනවා මේ තරුණ කුණියට දෙක කතා ඊළඟට එනවා මේ සාකෝපාගී මෙන්න මේ නම හැබැයි මේක මෙහෙම දාන්න පුළුවන් සාකෝපාගී එහෙම දාන්න පුළුවන් මේක තමයි දෙකිනි පෙට්ටිය පෙට්ටිය දාමු හරි ඔන්න මමිය ඒ කියන්නේ මලතිරුර මමිය ගත කළා ඒකට විස්මූරක් පළඳවලා බහාලණයක දානවා මේක පියන් දෙකක් තියෙනවා ඒ බහාලණය තමයි සාගෝපාගී කියන්නේ මේ සාගෝපාගී දෙකක් මම ඊසතේ පෙන්නුවා පුදුමාකාර විදිහට මේගොල්ලෝ සැරසිලි කරනවා එකක් මොකද මැරිච්ච මනුස්සය තමයි මේගොල්ලෝ ප්‍රබලම ජීවත් වෙලා ඉන්න කෙනාට වඩා සලකලා තියෙන මැරිච්ච කෙනා එතකොට එයා සනසන්න එපා එයා සතුටු කරන්න එපා ඒ සතුටු කරන්න පුළුවන් හැම අවස්ථාවකම මේ ගොල්ලෝ මේ වැඩේ කරලා තිනවා දැන් මේ මිනි පෙට්ටිය වටේට හැමතැනම ඔයාලා ගිය සතිය දැක්කා රූප සටහන් නැත්තම් මේ මැරිච්ච කෙනාට අදාළ චරිතාපදානයක් තමයි තියෙන්නේ එයා ජීවත් වෙලා ඉන්න කාලේ කරපු හැම දෙයක්ම සටහනක් විදිහට මතක සටහනක් විදිහට කොටනවා ඒකෙන් මේ ආත්ම සතුටු වෙනවා ඔන්න ඔක තමයි තියෙන්නේ හරි සාකෝපාගී දෙය හඳුන්වයි එමෙන්ම එම බහාලනේ මතු පිට තීරුවලට බෙදා මිය ගිය තැනත්තාගේ ජීවන තොරතුරු සිතුවම් කිරීමට ඔවුන් පසු කාලීනව කුරුදු බොන් වෙලා නැත්තම් පෙළමිය ඇත කියලා තියෙනවා හරි ඊළඟට යනවා ඊට පස්සේ ඌල දැන් මේවයි සාකෝපාගී මිස් එකක් සමාන ලාට රණින් කරනවා නැත්තම් රණ ආලේපිත කරනවා නැත්තම් දැවෙන් කරනවා ඊට ඒකේ සමහරු චිත්‍ර අඳිනවා සමහරු කැටයම් කරනවා සමහරු නිකම්ම නිකම් සාකෝපාගී මිස් එකක් විතර පාවිච්චි කරනවා මේ ඔක්කොම ඒ ප්‍රමුඛ බල පරාක්‍රමය අනුව මුල් කාලේ මරතිරුරු ඕන් මියදන් කරන ලද්දේ නයිල් ගම් මිටියාවට ගොස් වලක්කාරා ඒතුලට දැමීම හෝ කඳුකර ප්‍රදේශයේ ගල් ගුහාවල තමයි ඊකට ගල් කැපිලි වලින් ආවරණය කිරීමේ ඔන්න මම කියන දේ දැන් මේ ගලාය නයිල් ගමේ ඒගොල්ලෝගේ වාසස්ථාන තිබුණේ මේ හැගෙන්නේ එතකොට මුල් කාලේදී කරේ මැරිච්ච මිනිස්සුන් ගඟ ගාන ගෙනිහිල්ලා නැල්ලේ වලක් කපලා ඉල්ලලා වල දැම්මා මුල් කාලේ හැබැයි තව ටිකක් කල් යනකොට ඒගොල්ලොන්ට ඒ ප්‍රමාදිකමක් වගේ වෙන්නදී ඒගොල්ලෝ කඳුකරයට ගිහිල්ලා ගල් ගුහාවට ගාලා කටවහලනවා කටවහලීමේත් ඒගොල්ලෝ මුල් කාලේ ප්‍රමුඛ කරපු දෙයක් තියෙනවා ඒගොල්ලෝ මැරිච්ච මිනිස්සුන් පරිස්සම් කරන දිස්ත්‍රික් තිබුණ බවට මොකද නැත්තම් ඉතර අමුතෝන් දුනනේ මේ මෑතකදී තාමත් අපේ රටේ උනත් සමහර පළාත්වල අමුතෝන් දිනුවා ඒ කියලා දාලා එනවා සමහර දැන් අපි දන්න ළඟම ඉන්දියාවේ ගොඩක් දුරට පෞද්ගල දවසවල එහෙම අමුතෝන් දුන්නේ ඔය කැලේට අතහැරලා එනවා ඉතින් අර හිවල්ලු කියන කැලේ සතු තමයි මලතිරු සම්පූර්ණ කන්නේ එහෙම මොන තරම් තියෙනවා නමුත් මේගොල්ලොන්ට අර
ගංගා නිම්න වල දාන එකත් මධිකමක් වෙන්න තියෙයි. ඒක නිසා ගල්පරවත ගුහා වල දානවා. ඒ දාලත් කට වහලා ඉන්නේ. මොකද එයා ඒ වෙලාවෙදි පරිස්සම් වෙන්න ඕන නිසා. හරි. ඔන්න මුල් කාලේ මලසිරුරක් කෝන් මිහිදල් කරලා තියෙන නයිල් ගඟ විජයාතර කොස් මල වලක් කපා ඒ තුළට දැමීම හෝ කඳුකර ප්‍රදේශයේ ගල් ගුහා වල දාන ඒ කට ගලි ගල් කැවලි වලින් ආවරණය කිරීමේ. හරි. පොළව මත මෙසේ මිහිදන් කළ මලසිරුරු කල්යත්ම සොහොන් ගෙවල් සාදා ඒ තුල තැන්පත් කිරීමට උන් පුරුදු පුහුණුය. දැන් මෙන්න මේ මුල් කාලේ කරපු එකට වඩා තව ටිකක් පස්සට යනකොට ඒගොල්ලෝ මේ මලසිරුරු හරි අපූර්වට පරිස්සමට ඒගොල්ලෝ පොළවයට මිහිදන් කරන්න ක්‍රමයක් සූදානම් කරගත්තා. දැන් මෙන්න මේ ක්‍රමයේ තමයි පුතේ ඔන්න අපි ඊට පස්සේ කතා කරන මහා පිරමීඩේ දක්වා පරිවර්තනය වෙන්නේ. දැන් මෙන්න මේම පොළොව තියෙනවා. දැන් මේ මිනිහක් පස්සේ කාලේ වල දෙන්නේ කොහොමද කියලා මේ පැහැදිලි කරන්න යන්නේ. එනවා ගල් ගුහා වලින් පස්සේ. මේකේ වල කරනවා තියක්. මෙහෙම. ඔන්න වල හාර මුල් කාලේ කරපු දෙයක්. මේ වල හාරලා ඒකින් ඉර පස්සික මේ දෙපැත්තේ මේව තැන්පත් කරනවා. කොහොම හිතමුකෝ සාමාන්‍ය අපි මිනිහක් වල දාන ක්‍රමය. ඊළඟට මරණේ මේක ඇතුළට වල දාලා ඒගොල්ලෝගේ වතාවක් පූජනි දේවල් ඒගොල්ලෝ කරන සියලුම දේවල් කරලා මේ පස්තිකෙන් වහලා මෙන්න මේ වගේ කන්දක් නිර්මාණය කරනවා. දැන් හරි. පැහැදිලිද? මෙන්න මේ දෙක දැන් අයින් කරන්න ඕනේ. මෙන්න මේ වගේ ආනක විචිසයිත කන්දක් එක්ක ඒගොල්ලෝ මෙහෙඳන් කරපු ඒ කියන්නේ මරණේ වල දාපු සිස්ටම් එක මේක ක්‍රමයේ මේක නම් මෙන්න මේකට කියනවා මේ මස්තා භාව කියලා. මෙන්න මෙතන ඉඳලා මෙතෙන්ට සම්පූර්ණ කොටසට තමයි මස්තාභා කියලා කියන්නේ. මස්තාභා. හරි. එතකොට ඔන්න කා ආත්මය ඊගොඩ මමිය කරනවා. ඒක සාගෝපාගී ස්ත්‍රික දාන නැත්නම් මිනි පෙට්ටිය දානවා. ඔන්න මෙහි දා ගන්නවා. මෙන්න මේ මස්තාභාව මෙන්න මේ උඩින් ඉඳලා මෙතන ඉඳලා මෙතෙන්ට උස. හැබැයි ඒකේ උඩ යට කොටස් දෙකක් බෙදෙනවා. මෙන්න මේ කොටස පූජනීය කොටස කියනවා පූජනීය මේ කොටස කියනවා භූගත කොටස දැන් බලන්න මස්තාභාව තමයි ඒගොල්ලෝ ක්‍රමානුකූලව මරණයක් මිහිදන් කරන ක්‍රමයේ ආරම්භය මස්තාභාව මස්තාභාව ප්‍රධාන කොටස් දෙකයි පොළවෙන් උඩ කොටස පූජනීය කොටස පොළවෙන් යට කොටස භූගත කොටස දැන් මෙන්න මේගොල්ලෝ බුද පූජා පවත්වන්නේ පුතේ පොළවෙන් උඩ කොටස. මොකද මම යටනේ මරණයට මෙන්න මේ කොටස තමයි එන්න මේගොල්ලෝ ටික ටික දියුණු කරගන්නේ. මුල් කාලේදී මෙන්න මේ පොළවෙන් උඩ තියෙන කොටස සාමාන්‍යයෙන් ආනත විචිසයිසයි. ඔය පස්තිකම තලලා තලලා අපි ඔය කරනවා වගේ එනවා. හැබැයි ඊට පස්සේ කාලෙකදී මේක පුතේ ගලින් ගල්වල ගල් පතුරු තියලා හරි ලස්සනට හැඩ කරන්න පෙළමෙන ගල් පතුරු දිය. ඒකත් අර මස්තාභාව තමයි මේ පූජනීය කොටස තමයි. ඊට පස්සේ පස්සේ ගොල්ලෝ මෙන්න මේක වෙනුනේ මේ වගේ පඩියක් නිර්මාණය කරනවා. මෙන්න මේ වගේ පඩිය. දැන් ওই වගේ එකක් නිර්මාණය කරන ඒක උඩට තව එකක් හැලේ අඩු වෙන නිර්මාණය කරනවා. ඒක උඩට තව එකක් හැලේ ඕම අඩු වෙන නිර්මාණය කරනවා. ඒක උඩට තව හැලියක් අඩු වෙන නිර්මාණය කරාම අපිට පේන පුතේ පහළ ඉඳලා උඩට යන පිරමීඩාකාර හැඩයක්. හරි. මෙන්න මේක තමයි පඩි පිරමීඩයේ විදිහට සංවර්ධනය වෙන්නේ. මේක මස්තාභාව මස්තාභාවෙන් පස්සේ තමයි ඔන්න පඩි පිරමීඩේ ඉන්නේ. හැබැයි ඒකත් ක්‍රමානුකූලව සිද්ධ වෙන්නේ. මතක තියාගන්න. එක සැරේම පඩි පහක් උඩට ගිහිල්ලා පිරමීඩේ නිර්මාණය වුණේ නැහැ. දැන් මේකේ තව අනුපාති තියෙනවානේ. හරි. මෙන්න මේක. එතකොට මේක ඉස්තර මිනිස්සු ඔය අපිට සංකාරා වලින් හම්බෙන පිරමීඩනේ හොඳම උදාහරණ. ඒ කියන්නේ ජෝතර රජතුමා වෙනුවෙන් නිර්මාණය කරපු පිරමීඩනේ. ඒ කියන්නේ අර අපි කතා කරේ ඉම්හොටෙල් කියලා මෙන්න මේ නම ආවේ ඉම්හොටෙල් කියලා කියන මෙන්න මේ නම අර මෙතන බයන්න මෙතන ඉම්හොටෙල් මෙන්න මේ නම කියනවානේ. මෙයා නේද අපි ඊය සතියේ කතා කරපු විදිහට ලෝක ඉතිහාසයේ මුල්ම වාස්තු විද්‍යා ශිල්පයේ විදිහට නම තියෙන මෙයාගේ ඉම්මොට ජෝතර රජතුමාගේ රාජ මණ්ඩලයේ ඉඳපු වාස්තු විද්‍යා ශිල්පිය. එතකොට එයා තමයි ජෝතර. ජෝතර කියන රජතුමා.
Ada dosa tentu makin neng imunitas kena menirman silpia, oleh misalnya piramida netang piramida dewani awak tahu makna apa lih pasti ati kena padi piramida nirmane kerno, hari punnya namu pada diaga neng, neng ini padi piramida ya, ekinne kita orang kita mahal piramida, mereka samai, thawa tika kehati ada kota, minna me adu par tenti ini over pahala. Anak dikti bawa ke pariwisata negara ini, minyaknya yang mau ambak samai, piramida sempurna ini. Eka pidan nama, ufu piramida logo, besaran piramida, kafre piramida, mai silnas piramida. Eka ni, min mau porti ini. Minyak, min piramida itu hari ini baru puding. Anak dikti hatra kiri romin minyak. Minyak ini, tuor mitan samai ni ke mudu nama ni. Anak dikti hatra khatra terjadi nama. Hari aku buat, kalau demi ni dasa macam siapa siapa ni baru lima orang ni lebih siapa ni? Hari apa dah ni? Anak orang na, main kata kata tu dike note kat. Hari ni di bantai lagi ada? Ni di bantai lagi ada? Ni di dalam ni ada? Nenek ada? Kau tu macam Dunisha, Dunisha dia anak bala? Ni di bantai ada? Dunia kita panti. Aulangnya inna mana? Mere dunia kita tanggalnya panti berai dah. Aduh sir, dahus saya mau deh inna hawas saya naga. Mere itu pada hari ni berani dah, tahun ni berani dah. Malah cara dah. Nae. Tawat tiada mana? Nae, hamadam mana tawat? Eh? Hamadam mana hamadamai? Hamadam mana hamadai kita mera naga mana? Nahai ti panti ti, enak angga haru itu tu mem panti ti enne mevelar, arakhi velar. Hari hari hari, mami mami ulwe ti enne dibahagi enna mem kiri ti hari hari. Tur, me, ayat tau kau ti enna mani, me ilangat ay, kau tu enne, Dylan, Dylan muka tu enne Dylan, madu sangkani, apa me kolla me. Kek kali, kerana digan dia. Dilan muka dah. Dilan ni dibaca ide. Naa kira dah ada, naa kira dah apa? Naa ini dah nol. Hand, ah, ni langkat ni hari sabtu hari naa sabtu hari. Me bilang apa konde liar baru mau kor lagi konde diga konde apa sih nak kor lagi kena pandi me hari api hilang kat papo dah muka tu ni kita lagi ada bilang apa oh sir ah ulang ni hari me natal tu ni ni oh di natal ni pandi ni me ikan ni kita lagi ni ada yang dah hilang ulang ni ada Mundai sir. Ah, oh, memang itu me. Apa yang sial mengunding kerana peluang ini me. Apa itu gelap ini dia tapi apa seninya dia. Apa hada agak tapi dia sama ini ni yang ni. Oh, kalau kita kerja sing, tegunan tegunan kalau dimulai kerja ada peluang. Ah, yang nanti sing anak asal dia teka mahal sih noda ni. Mang me memang. Facebook dah ini hata ama bukan demi arapan di tawasan tawas ikat agak ni na. Hemo minum me hemo me post juga kadar dah nama ni, ekatika kami dah betul kita pada ready, hari pengulai me api balam, ilang kita tawa kau tu tataran dan sudah nanti, aik tataran ni, alser, ah sudah, mana dah, labas hati inor pilih berapa nanti. Benda pilihan sama ini tinggal dana jadi kata awak yang mau pelajaran kerja ni, ini rasmi tu nak kata awak kerana me hari apur ini muka tu me, sebenarnya samar lama ini orang kata kerana yang mula agama mandi ekka, alu parapuri awal kek, egollo ini bagi awak tawa, itu samband ini api ni mili bagi, api tu ni mili bagi, api meten hema cari tiak ni mili api dia, cari tiak kena, dengan me awak tawa dah hema orang itu inno ni. Ini kalau orang tua orang pelan pelan mau pergi ni kau bayar. Dengan beberapa orang mahu kau hitam ini ni,
හැම ෆෝන් එකක්ම මම අරගෙන තමයි මේ වැඩේ කරන්නේ ඔයාලා කැමතුනත් අකමැතුනත් මොකද ෆොටෝ ගන්න ෆෝන් එකක් දෙකක් තියාගෙන අනිත් හැම වෙලාවකම විශේෂයෙන් ඔය අතීතේම ටිකක් ට්‍රැක් එකට ගන්න හරි අමාරුයි ඒ දින තුන් දෙනා මම දැක එක පැත්ත කරලා වෙලාවක අර කට්ටුකුනේ උඹනේ අපි ඉන්නේ ඒ උන් අර ඈත වෙලා දිහා බලන් ඉන්නවා නිකන් වෙන නිකන් පොඩි මාධ්‍යයක ගැටියක් තිබුණා එම වෙලාවට වෙලා සතුරු වෙන්න ඕන වෙලාවේ එයාර ඒගොල්ලෝ අලුත් පරපුරේ හැටි ඕක වණින්නේ නැහැ ඊට පස්සේ තව මට කියන්න කියන්නේ මේ සේරම දිනු නැගිලානේ ඒකෙන් දාල් දින සරල ගහපු කරනවා සුපිරි කියලා දැන් සුපිරි නිසා තමයි අද පන්ති කරගන්න බැරි කොන්ද දින තාම කොන්ද මේ ඉලෑට අරේනේ හිමේ වෙලා වෙනස් වෙලා පොඩ්ඩක් මේ අනාරු තමයි එකට මම පෙහෙමුවේ අර ඔය ආශ්‍රේ අසෙන් කියන එක තමයි මේ කරණම් ගන්න පටන් ගත්තේ එතකොට කොල්ල නිසා අපිටත් ඉතින් ඉන්න ලෑනේ නගිනවලු අපි ඉතින් අර එහෙම සගන්න දෙන්න බෑනේ දෙකක් තුනක් ගහලා පෙන්නන හරි මේ පියුමි මහන්සිකා පියුමි හන්සිකා නිරාතා තිමිරා තිමිරා සෝදානන්ද දැන් සෙනසුරාට ලබන් සතියකට ගහලා පෙන්නන්න වාකිල දැන් ඕ ලබන් සතිය එනකන් ඉඳලා මම ලබන් සතිය ජීවත් වුණේ නැපා හොඳ ගැලවිලා තියෙන මේ මුස්ම ගන්න බැහැ මේ තිමිරා සෝදානන්ද ලබන් සතිය ආ සෝදානා ආ හොඳ නැටුමක් නටන්න ඕනේ ඇයි අපේ සිතාරිත් එක්ක කතා කරගත්තද මේ සටුන් නටන්න බැහැ එහෙනම් මොකද මේ සින්දුවක් කියුනේ සින්දුවක් කියමු. ආ හරි. ඔන්න දැන් හැමෝම ආගෙන ඉතියේ මොකද සින්දු කියනවල අනිවාර්ය. දැන් මේ හැමෝටම අවස්ථාව දෙන්න ඕන. දැන් මෙහෙමයි. මොකද දන්නද චිත්‍ර කරන ළමයි ඇත්තටම හැංගිලා ඉන්නේ. ඒ කියන්නේ සෞන්දර්ය අනිත්‍යයන් දෙකත් එක ගත්තම නෙටෝ කරන ළමයි හැම වෙලාවෙම පොවල්. ඉස්සරහට එනවා. සංගීත කරන ළමයින්ගේ තුන ගැටලුවක් නැහැ. එතකොට ඩ්‍රාමා කරන ළමයි කොහොමද ඉස්සරහට එනවා. චිත්‍ර කරන ළමයි කියන්නේ හැංගිච්ච චරිත ටිකක්. එතකොට ඕක මමත් ඔය වගේ නමුත් අපි හැංගිලා ඉඳලා බෑ දැන් තමයි අපිට තේරෙන්නේ අපි ඒ කාලේ හැංගිලා ඉන්නේ නැතුව එළියට ආවනම් මීට වැඩිය දෙගුණ තෙගුණයක් ඉස්සරහට ගිහිල්ලා එතකොට ඔයාලට අර පොඩි හරි අවස්ථාවක් දෙන්නේ මේ එකින් ප්‍රයෝජනයක් ගන්න එතකොට උපරිම ගන්න ඇත්තටම ඉස්සරහට ඇවිල්ලා මයිකි කල්ලන් හිටියත් අර ළමයි ඉස්සක් කියක් ඉන්නතරක් නේ ඒකත් ඔයාලට කවදා හරි අමුතු ගැම්මක් හයියක් මොකද ළමයි දෙන්නේ තුන් දෙනෙක් මට තාම කියනවා අර ඉදා ඉස්සරහ මට ගිය සතියේ තමයි ඔක කවුරු හරි මැසේජ් එකක් දැම්මේ හරි මොකක් හරි එකක් මේ මනහර මනහර කියන්නේ මෙවරයි පන්දි ඉඳපු ලැජ්ජම ළමේ ඉස්සරහට ගන්න කවදාවත් බැරි ළමේ නමුත් බලෙන් වගේ ඉස්සරහට දෙන්න ගත්තා දෙන්න ගත්තාම වචන තුන හතරක් පටලවා ගත්ත බුම්ම මාරි එයා මේ බහුවි දවසලත් මට තින් දෙනවා දැන් එයා මොකක් හරි මේ කියන්නේ කෝස් එකක් කරන්නේ ඔය පිටින් කරන කෝස් එකක් කැම්පස් යන බැරි වුණා එයා ඒකෙදි දැන් ප්‍රසන්ටේෂන් කරනවා ප්‍රසන්ටේෂන් කරනකොට ඒ කරන හැම වාරයක් පාසම මම මතක් වෙනවා ඉතින් මේ මිනිස්යාගේ ඉතින් මම ඒ තප්පරේ මිනිස්යාට දුන්න එක මට මේ මිනිස්යාගේ ජීවිතේම වෙලා නම් අන්න එක තමයි වටින් ඉතින් ඒ වගේ කතාවක් දෙකක් පුරුදු වෙලා ඉන්න හැමෝටම අවස්ථාව දෙනවාරි වෙලාව තියෙන හැටිත් අපි බලමු මේ මොකද වැඩිපුර කතා කරන්නේ ඉතින් මමනේ ඊයේ නම් ටිකක් පාලනේ වුණා මම අපේ කවුද මේ නැන්දම්ම ඉන්නේ මේ සම්බලන්දර පන්ති නැන්දම්ම කොයි වෙලාවක කොයි වෙලාවක කියලා ඔය ඇටි ඇටි කර ඇටි දැන් මේක නතර කරන්න රේනේ කියනවා එතකොට ටිකක් අර මම කතා කරන් යන්නේ එක පාළි වෙනවා දැන් තාපොඩකින් තෝකි වයි කියනවා ඉතින් හරි දැන් ඇටි සර් පාඩම කරමු දැන් මේ වගේ වෙලාවදී හිම කරදර කරන්නේ නැහැ ඔය අහමින් ඉන්නවනේ මේ ඒ නැන්දම්ම තමයි මේ වැඩේ කරේ හැන්ඩල් කරේ නැත්තම් අපිට අර ෆොටෝ ටික ගහ ගන්නවත් තියෙන්නේ නැහැ ඒක හොඳයි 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 කියන්නේ බෑ එතකොට ඔන්න හැමෝම ගැන කතා කරන්න බෑ මේ ලබන සතිය පන්තිදී අපි හමුවෙමු මේ අපි වැඩේට යමු දැන් ඇති නේද ටිකක් කතා කරා මොනව හරි කියන්න තියෙනවද ඊයේ ගැන ඊයේ දවස ගැන ඕන කෙනෙක් අවස්ථාව දීලා මේ දැන් මේ දීලා තියෙන අවස්ථාව ඒකෙන් ප්‍රයෝජන ගනිල්ල මොකද ඔය දැන් ආයි මම තප්පරයකින් ওই අවස්ථාව කාටවත් දෙන්නේ නැහැ. මොකද කියන්නේ? දෙබර වේලම ඊට වඩා හොඳට දෙනවද වැඩි?
අඩි නැහැ නේ එකක් කොහොද බ්‍රේ ළමයි ඊට වඩා වැඩි හොඳට සංවිධානය වෙනවද කොහොමද ඔව් සර් හරි ඔය කියන්නේ ඔව් කියලා කවුද හරි අපි වැඩේට යමු නිදිද ඔය Kavisha, are you ready then? Look at the name. Ahinavada? ගොඩගසා සොහොන්ගේ නිර්මාණය කිරීමයි
ඔන්න දැන් පැහැදිලි වෙනවා මම මේ කතා කරපු දේ තමයි මේ යන්නේ හොනේ නිර්මාණය කිරීමයි මෙය මස්ඨාභා නමින් හඳුන්වන ප්‍රාථමික මට්ටමේ සෝන්දියයි අන්න මස්ඨාභාව කියන්නේ මුල්ම සෝන්ගේ අත්විවාරම හරි මස්ඨාභාව ප්‍රධාන කොට දෙකකින් යුක්ත වෙයි පූජනීය කොට සහ භූගත කොට ලාව ගන්න ඕනේ රූපේ පරිදි මෙහි පොළොවෙන් උඩ කොටස මමිය සෝරි රූපේ පරිදි මෙහි පොළොවෙන් උඩ කොටස මමිය තැන්පත් කිරීම වෙනුවෙන් බුද්ධ පූජා පැවැත්මෙන් සඳහා වෙන් කරගත් කොටස වේ මේ ඔයාලට ගැලපෙන විදිහට හදා ගන්න පුළුවන් මෙතන දීර්ඝව යනකොට විතරේ පැටලෙන්න පුළුවන් හොනේ රූපේ පරිදි මෙහි පොළොවෙන් උඩ කොටස මමිය තැන්පත් කිරීම වෙනුවෙන් බුද්ධ පූජා පැවැත්ම සඳහා අන්න ඒක තමයි හේතුව නැත්තම් මමිය තැන්පත් කිරීම වෙනුවෙන් කියන එක අයින් කරාට කමක් නැහැ නමුත් මෙහෙම දිනකොට වැඩි චුට්ටක් කිඩඩි ලාගෙන හොනේ හරි පැවැත්ම සඳහා වෙන් කරගත් කොටස වේ ඍජු කෝණාකාර හැඩයෙන් පොළොවෙන් ඉහළ කොටස ඍජු කෝණාකාර හැඩයක් හැඩගත් පොළොවෙන් ඉහළ කොටස ආනත බිත්ති සිටිනසේ සාදා තිබේ බිත්ති ඇලවලා සිටිනසේ තියෙනවා ඇතැම් විටක මේ බිත්ති ගල් අතුරා සකස් කරගත් බවටද සාධක හමු වේ ඇතැම් විටක කියන්නේ ඔය පස්කොඩ ආනත හැඩයට හැදුවට පස්සේ කාලෙදි ගල් පතුරු තියලා හැඩ කරා වෙන පුළුවන් මොකද කල් තියා ගන්න පුළුවන් ක්‍රමයක් ටිකක් හරි බලවන්නේ ගල් පතුරු ඇතුළම මේක කල්යත්ම මේ ප්‍රාථමික අවස්ථාව පියවර කීපයකින් සුසදී දියුණු අවස්ථාවක් දක්වා වර්ධනය විය වුණ කල්යත්ම සිද්ධ වෙන දේ තමයි අවස්ථා කීපයකින් ඉහළට යනවා එහිම අවස්ථා කීපකින් වර්ධනය වෙලා මේක ප්‍රමාණිත විශාල වෙනවා උසත් විශාල වෙනවා ප්‍රමාණිකවම දිගපළල වගේම උසත් නිර්මාණය ඕන් වඩා වැඩි වෙනවා අනිත් එක අර ආනක බිත්ති හැඩේ වෙනස් වෙනවා පඩි ක්‍රමයකට උඩට යනවා ඊට පස්සේ තමයි දියුණු අවස්ථාවට එන්නේ හරි ඊට පස්සේ යනවා ඊළඟ පිටුව නෙමෙයි ඔයල් ලියාගත්ත කොටසට මමිය හා සම්බන්ධ ස්ථිර සෝන් ගෙවල් ආරම්භ වන්නේ පැරණි රාජධානි වීදී අර අපි කියන්නේ තීප් කියලා නැත්තම් ගීසාව කියලා ඔන්නෝ මමිය හා සම්බන්ධ ස්ථිර සෝන් ගෙවල් ආරම්භ වන්නේ පැරණි රාජධානි වීදී පාරා වූ වරුන් හා වංශාධිපතිවරුන් වෙනුවෙන්ම මේවා නිර්මාණය කිරීමද විශේෂ විහාර පාරා වූ රජදරුවන් වෙනුවෙන් සහ වංශාධිපතිවරුන් වෙනුවෙන් විතරයි මේ සෝන් ගෙවල් ස්ථිර සෝන් ගෙවල් කරේ හැබැයි අනිත් වහල්ලු කම් කරු ඒගොල්ලෝ ගණන් ගත්තා නෑ ඒගොල්ලෝ ඉති අර උල්ලෝගේ සේවකී විදිහට විතරයි ඒගොල්ලන්ට අවශ්‍ය දේවල් කරගන්න විතරයි අපේ ඉස්සර ඉඳපු රජ පිළපත වගේ තමයි මොකද රජ ගෙදරට ආවතේව කරන සියලුම දේ දෙනා ඒ වටේට පදිංචි කරගෙන ඒ අර අපි කියන්නේ කර්මාන්ත කියලා අපි දැන් උතනින් ගත්තාම දුම්බර කලාල කර්මාන්තේ පිත්තල කර්මාන්තේ මෙටි කර්මාන්තේ මෙන්න මේ ඔක්කොම රජගෙදරට ඒ කියන්නේ එතකොට කර්මාන්ත ගණනාව රජගෙදර අවශ්‍යතාව වෙනුවෙන් තමයි වටේට ඒගොල්ලොත් ඉතින් අර වහල් වගේ තමයි තියෙන්නේ නිදහස හරිය අඩුයි සතුමා කියන තමයි එතන මූලික වෙන්නේ එතකොට මෙන්න මෙතනත් එහෙමයි වංශාධිපතිවරුන්ට සහ පාරාවරුන්ට නැත්නම් ප්‍රබලම පාලකයන්ට ඒගොල්ලො වෙනුවෙන් තමයි ස්ථිර සෝන් වල නිර්මාණය වෙන්නේ හැබැයි ඒක පැරණි රාජධානියගේ තමයි එතනින් කලින් දිවිතර යුගවලදී මේ ස්ථිර සෝන් වල කියන එක තිබුණේ නැහැ දැන් ඔයාලට පැහැදිලි අවුරුදු 2000 විතර සීමාවක් යනකම් මේගොල්ලෝ අර ක්‍රමිකව විකාශනය වීමේ වර්ධනය වීමේ හැඩයක් තියෙනවා ඔන්න එතකොට පැරණි රාජධානියගේ තමයි ස්ථිර සෝන් වල නිර්මාණයෙන් පටන් ගන්න ඒ කියන්නේ පටි පිරමීඩ දක්වා දෙන්නේ හරි ඔන්න එතනින් එහාට හරි වෙනුවෙන් මේවා නිර්මාණය කිරීමද විශේෂ වෙයි පළමු රාජවංශ යුගයේ සිට තුන්වන රාජවංශ යුගයේ දක්වා මස්ඨාභාව වෙනුවෙන් සැකසුණු ක්‍රමක්‍රමයෙන් වර්ධනය වූ මස්ඨාභාව වෙනුවෙන් සැකසුණු ක්‍රමක්‍රමයෙන් වර්ධනය වූ එතන කමාවක් දාගන්නනේ වර්ධනය වූ පඩි පිරමීඩය මේ අවධිය තුල නිර්මාණය විය මේවා නයිල් ඩෙල්ටාවේ සිට කැතබුන් 50ක් පමණ රට අභ්‍යන්තරයේ වන්නට දැන් නයිල් ඩෙල්ටාව කියන්නේ පුතේ මෙන්න මේ මං අඳපු එක මේ මැදේ දැන්න මොකද කියලා නයිල් ඩෙල්ටාව කියන්නේ මෙන්න මේ නයිල් කරන මොහොතට වැටෙන කොට අතු ශාඛා කීපයකට දෙනවා භූගෝල විද්‍යාවේ ඩෙල්ටාවක් ගැන කතා කරනවා ඩෙල්ටාවක් කියන්නේ ගංගාවක් මොහොතට වැටෙන සීමාවේදී ගංගාවේ හැඩේ බෙදිලා එතන දූපතක් වගේ නිර්මාණය වෙනවා නම් අන්නේ දූපත තමයි ඩෙල්ටාවක් කියලා කියන්නේ
නයිල් ගඟේ දූපත් රාශියක් තියෙනවා. ඒ කියන්නේ ඩෙල්ටා ඩෙල්ටාව කියලා කිව්වට දූපත් ගොඩාරිය කොතනද ලැබෙනවා. එන්නේ දූපත් ටික සාත්‍රීකම පසක් මනුසාරම් පසක් තියෙන භූමියක්. එතකොට මේ ඩෙල්ටා නෙමෙයි සාමාන්‍ය නෝ විතරේ අපි කතා කරනවා ඩෙල්ටා වල ඔය වගා කරපු එකක් නෙමෙයි කතා කරන්නේ. හරිද? ඒ මේ මේ දිගටම තියෙන සානුවක්. මොකද මේ ගංගාව දිපැත්තේම තියෙන කඳු. එතකොට කඳු වලින් වට වෙච්ච නයිල් ගඟ බෑකු සානුව නින්නේ තමයි මේ දෙපැත්ත තමයි සරසාර පස. එතකොට මේ ඩෙල්ටාව කියන්නේ මම මෙතනට කතා කරපු වචනයක් නේද? ඒක පැහැදිලි වෙනවා. ඕවල දෙයක් ඩෙල්ටාව ගන්නවා. මූල අක්ෂර වල. එතකොට ඔන්න පළමු රාජවංශයේ තුන් රාජවංශයේ දක්වා මස්සාභගමිය සතුන ක්‍රමක්‍රමයෙන් භාරතීය පරිපිරිමේ මේ වැදගත් හරි. මේ ඔව් සෝරි නයිල් ඩෙල්ටාවේ සිට සතබොන් පමණක් පමණ රට අභ්‍යන්තරයේ වන්නට. ඒ කියන්නේ මෙන්න මේ ඩෙල්ටාව ඉඳලා කිලෝමීටර් 50 සතබොමක් කියන්නේ කිලෝමීටරයයි මීටර් 600ක්. ඔන්න සතබොමක් සතබොන් එකක් සමානයි කිලෝමීටරයයි මීටර් 600ක්. ඔන්න ඒ ප්‍රමාණය තමයි තියෙන්නේ. පැහැදිලිද? ඕක නිකන් ඔයාලට ඕන වෙනවා. මේක සාමාන්‍ය දැනීම හොනේ. එතකොට සතබොම් 50ක් කියන්නේ අපිට දල වශයෙන් ගත්තොත් කිලෝමීටර සතබොම් 50 කිලෝමීටර 75 80ක් විතරනේ මෙතන 600යි කියන්නේ. එතකොට කිලෝමීටර 80ක් විතර සීමාව. හොඳේ. හරි. ඔන්න ඔය වගේ රට අභ්‍යන්තර වෙන්නේ කියන්නේ මහද්වීපයේ පැත්තට වෙන්න. ඒ කියන්නේ අපි මේ කතා කරන සීමාව තමයි. රට අභ්‍යන්තර වෙන්නට නයිල් නදියේ බටහිර යුරේ නැත්තම් නින්නේ බටහිර නින්නේ ඉදිවියට මේ අඩි පිරමීඩ බහුලව නිර්මාණය වන්නේ පෙරණ රාජධානියේ අගනුවර වූ මෙන්තිස් නැත්තම් ගීසා වර්තමානයේ දුන්න ගීසා කියන කේන්ද්‍ර කරගෙන මේ නගරය තීබ්ස් නෙමෙයි මට කලින් ওই වටේ පැටවුණානේ මෙන්තිස් හරි කේන්ද්‍ර කරගෙන මේ නගරයේ වර්තමානයේ ගීසා ලෙස හැඳින්වෙන්නේ හරිනේ ඔන්න මේ නයිල් නින්නේ බටහිර යුරේ තමයිලු මෙන්න මේ පඩි පිරමීඩ ඉදිරියෙන් පටන් ගන්න. පඩි පිරමීඩේ තව තවත් ප්‍රතිඵලයනේ පහළට පිටිසයිත පිරමීඩ. එතකොට මෙන්න මේ පිරමීඩ නිර්මාණය වෙන්නේ පුතේ අගනගරයේ විදිහට පාවිච්චි කරපු මෙම්පීස් වලලු. මෙම්පීස් වල වර්තමාන නම් තමයි ගීසා කියලා කියන්නේ. හරි. මේ පඩි පිර ඊළඟ කියදේ යනවා. මේ පඩි පිරමීඩ නිර්මාණයේ ආරම්භයේ සනිටුහන් කරන පෙරණිතම නිදසුන වන්නේ සත්කාර ප්‍රදේශයෙන් හමු වූ ජෝසර් නම් රජු වෙනුවෙන් නිම වූ පිරමීඩයයි. උන් අපිට අර සිලබස් එකේ තිබිච්ච රූපයද හොඳේ. සත්කාර ප්‍රදේශයේ ජෝසර් කියන රජතුමා වෙනුවෙන් නිර්මාණය කරපු පිරමීඩලු. ප්‍රථම පිරමීඩ අපි දකින්නේ පඩි පිරමීඩ හොඳම අපිට නිදසුන් තියෙන පිරමීඩ. පිරමීඩේට අමතරව ඒ හා සම්බන්ධ චාරිත්‍ර රසක් ඉටු කිරීම සඳහා ගොඩ නගලද වාස්තු විද්‍යාංග රසකින් මේ පිරමීඩේ රසක් මෙරපි මේ පිරමීඩේ සතු වෙනවා. දැන් හිතන්නකෝ පිරමීඩේ අපිට මතු පිටින් පේනවා මෙන්න මේම. දෝත පිරමීඩයක්, පරි පිරමීඩයක් කියලා හිතන්නකෝ. අපි රූපසටහන ඕකේ දැක්කා. ඈතට තමයි රූපසටහන තියෙන්නේ අපූර්වයි. ඒ කියන්නේ විශ්මිතයි. එතකොට මෙන්න මේ පිරමීඩේ ආශ්‍රිතව උඩින් බැලුවොත් පිරමීඩේ මෙහෙම කියලා හිතමුකෝ. මෙන්න මේ පිරමීඩේ ආශ්‍රිතව යුක්ති පුළුල් වපසරියක ඒ කියන්නේ විශාල ප්‍රදේශයක් ආවරණය වෙන්න මේ රජතුමා වෙනුවෙන්නේ නිර්මාණය කරන පිරමීඩ. එතකොට ඒ රජතුමාගේ මමිය තැන්පත් කිරීමේ කටයුතු වෙනුවෙන් සෝදානම් කරගත්ත තව වාස්තු විද්‍යා නිර්මාණ රැසක් ඒ කියන්නේ බුද්ධ පූජා වෙනුවෙන්ම පාවිච්චි කරපු නිර්මාණ රැසක් මේ භූමියේ වර්තමානයේ මතු කරගෙන තියෙනවා හොයාගෙන තියෙනවා. එතකොට පිරමීඩ නිර්මාණය කළ නිකන් හිතේ නෑ පුතේ ඒගොල්ලෝ ඒ පිරමීඩෙ එක අවශේෂ සියලුම දේවල් ගොඩනැගුවා. ඒ කියන්නේ අංග සම්පූර්ණ පරිවිද්‍යාන සැකැස්ම. අංග සම්පූර්ණ. නිකන් යන යන තැන්වල පිරමීඩ ඉදි කරගෙන ගියේ නැහැ. ඒගොල්ලෝ එවිනෙම මුළු ජීවිතේම කැප කරා. පුදුමාකාර විදිහට කැපකිරීමක් කළා දෙනවා. අන්න එතකොට සක්කාර ප්‍රදේශින් නම් වෙන මේ ජෝතරත්මා පිරමීඩෙ පිරමීඩෙ එකක් නෙමෙයි යෝධ පිරමීඩයක් තිබුණාට ඒ හා බැඳුණු සංකීර්ණයක්. අපි පන්සල කිව්වම ස්තූප විදිහට නෙමෙයිනේ කතා කරන්නේ. බෝධිකරයක් නෙමෙයි බෝධියක් නෙමෙයි පිළිමගියක් නෙමෙයි මේ තුනම එකතු වුණාම ඒ තුනමත් නෙමෙයි. එතකොට ඒක අමතරව තියෙන වෙන වෙන ඉදිකිරීම් වෙන පිළිමගෙවල් පෝජනීය අංග ඊට පස්සේ පන්සලක් නම් ඒ සංඝාවාස ඊට පස්සේ වෙන ධර්මදේශලා ගොඩනැගිලි
මෙන්න මේ හැම එකක්ම තමයි දුකේ ඔය අපි කතා කරන සංකීර්ණය කියලා කියන්නේ. එතකොට මේ පිරමීඩේ සෝන්ගේ විදිහට පිරමීඩේ ඇතුළත ඒකට අයිති සංකීර්ණයක් තියෙනවා. විහාරයන් ගත්තම විහාර ආරාම සංකීර්ණය කියනවා වගේ පිරමීඩයක් ගත්තම පිරමීඩ සංකීර්ණයක් තියෙනවා. හරි. ඔය ගොඩාක් පැහැදිලි කරන්න යාට ඕන නිසාමයි. ඔළුවට හොඳට දාගන්න කරුණු සමහර කෙනෙක්ට දෙරේට දැල එකමයි නේද මේ කියවෙන්නේ කියන්නේ කියලා. නමුත් ඔයාලා මම දකින විදිහට මේ බර වචන දෙන්නේ නැත්නම් ඒකනේ තරලව කතා කරන් ගියාම ඊගෙන් අවශ්‍ය මොකටද ඔයාලා වින් කරගන්න. ඒකට බුද්ධියක් දැන් තියෙන්න ඕන. හරිනේ? ඔන්න චාරිත්‍රාසක් ඉදිරියෙන් සදා ගොඩනගලද වාස්තු විද්‍යා අංග රසක් මේ පිරමීඩයට තුවේ. එසේම පිරමීඩ ඉතිහාසයේ ශිල්පියෙකු මුලින්ම ශිල්පියෙකුගේ එතන පොඩ්ඩක් හදාගත්තා නම් හොඳයි. මේ එසේම පිරමීඩ ඉතිහාසයේ ශිල්පීකු මුලින්ම නම සඳහන් වන ඉම්හොටෙප් විසින් ශිල්පියෙකු ලෙස මුලින්ම නම සඳහන් වෙනවා කියලා හදාගන්න. ශිල්පියෙකු ලෙස මුලින්ම නම සඳහන් වන ඉම්හොටෙප් ඔන්න අර මම කියපු නම විසින් මේ නිමවන්නට ඇතැයි විද්වත් මතය. ඒ කියන්නේ ජෝසර් රජතුමාගේ එයාගේ සේවා මණ්ඩලයේ ඉඳපු එයාගේ සභාවේ ඉඳපු වැදගත්ම ප්‍රධාන වාස්තු විද්‍යා ශිල්පියා. ඒ නම වර්තමානිකව මොනවා හරි ක්‍රමයකින් ඇවිල්ලා තියෙනවා කියන්නේ අන්න ලෝක ඉතිහාසයේ මුලින්ම වාස්තු විද්‍යා ශිල්පියෙක් විදිහට නිර්මාණ ශිල්පියෙක් විදිහට හඳුන්වන නම. මොකද ඊට කලින් ප්‍රාග්ඓතිහාසික යුරෝපාංගවාදීත්වවල වාස්තු විද්‍යා ශිල්පියෙක් හිටියේ නැහැ. මූර්ති කරත් මූර්ති කරපු ශිල්පියෙක් නැහැ. චිත්තැන්දත් චිත්තැන්දපු ශිල්පියෙක් නැහැ. නමක් නැහැ. ඒ ඔක්කොම ඒ කාලේදම මිනිස්සු. එහෙමයි කියන්නේ. හැබැයි මෙන්න සාකාර පිරමීඩෙත් එක්ක ලෝකේ පළවෙනියටම නම සඳහන් වෙන වාස්තු විද්‍යා නිර්මාණ ශිල්පය නෝ නැත්නම් කලා ශිල්පය නෝ. ඒ තමයි ඉම්හොටෙප් කියලා අපි මෙන්න මෙතන කතා කරපු ශිල්පිය. හරි. ඔහු එදා මේ සුවිසල් නිර්මාණ බට පතුරු වලින් හා මැටි ගඩොල් භාවිතයෙන් කළ බවත් නිර්මාණ සඳහා කුළුණු බොහෝ ප්‍රමාණයක් භාවිත කළ බවත් පැහැදිලි වේ. ඒවා ඒ කාලේ තොරතුරුත් එක්ක හොයාගත්ත දේවල්. ඉම්හොටෙප් විසින් නිම කළ මේ වාස්තු විද්‍යා නිර්මාණ මිසරය තුල එදා මෙදා තුර බිහි වූ සෑම නිර්මාණයකටම අත්‍යවාර වූ බවද වර්තමානයේ පිළිගැනීම. එතකොට කොච්චර ගෞරවාන්විත පුද්ගලයෙක්ද බලන්න. එයා ආරම්භ කරපු එයා ස්ථාපිත කරපු ඉදිකිරීම් තාක්ෂණය එදාම දාතුර මිසරේ හැම නිර්මාණයකටම ඒ අතින් ගත්තාම ඉම්හොටෙප් අමරණීයයි මේ මිසර කලාව තුල. එතකොට සමහර රජවරු අමරණීය වෙනවා වගේම සේවකෙක් වෙලා හිටපු ඉම්හොටෙප් අමරණීය වෙනවා කියන්නේ ඒගොල්ලෝ කොච්චර සේවයක් මේ ඒගොල්ලෝ දී ශිෂ්ටාචාරය වෙනුවෙන් කළාද කියලා ඔන්න මෙතනදී ඔප්පු වෙනවා. හරි. වර්තමානයේ ඒ කියන්නේ අපි දකින අවසාන නූතන රාජවංශයේ නිර්මාණ කටයුතු වලට ඉම්හොටෙප් කේ දේවල් ගන්නවා කියන්නේ අන්න යාගේ එයා යම් කිසි පැවැත්මක් එයා අර අපි කියන්නේ අයිකන් එකක්. ඒ කියන්නේ එයා ඇවිල්ලා මට ඒක වචනේ මතකයි. එයා ඇවිල්ලා මේ චරිතයක් වෙලා අන්න එහෙම වෙලා ඉවරයි. හරි. දැන් ඊළඟට යනවා අතීතයේ වාස්තු විද්‍යා නිර්මාණ සඳහා බඩපතුරා මැටි වලට අමතරව කුණුගල් කළුගල් ආදීද භාවිත කර දෙන්නේ. ඉම්හොටෙප් මේක පාවිච්චි කරන්නේ බඩපතුර වලින් සහ අර අපි කියනවනේ මැටි වලින් කියලා. ඒ කියන්නේ ෂේවන දෙයක් ඒක විනාශ වෙන්න පුළුවන් දෙයක්. නමුත් ඒ වෙනුවට ඒකත් එක්කම ඔය කුණුගල් කළුගල් පාවිච්චි කරලා තියෙනවා ආදීද භාවිත කර දෙන්නේ. කෙසේ වෙතත් එකල රැකියන් අතර ජනප්‍රියත්වයට පත් ශාකයක් වන පැතිර ශාක ඉති කිහිපයක් එකට අල්ලා මිටියක් බඳිනසේ වාස්තු විද්‍යා නිර්මාණයට අවශ්‍ය කුළුණු සාධන ලදිහා. පැතිර පත්‍රයක් කිව්වම අර පැතිර පඳුරු මෙන්න මේ වගේ බට පඳුරු දී මේක රවු. එතකොට මේ බට පඳුරු 6ක් 7ක් එකට අල්ලලා බැඳාම අපිට දැන් මෙන්න මෙහිම හැඩයක් ඔය කියන්නේ මේ කුළුණුනේ. මේ කුළුණු වල මෙන්න මේ වගේ ධාර සහිතයි මෙන්න මේ වගේ මලක් පරි. දැන් මම කියන්නේ තියනවා උඩින් බැලුවොත් මෙන්න මේ වගේ හැදේ. ඔන්න ඔය වගේ හැදේ තෙන්නේ. ඒ කියන්නේ මේක එතකොට මේ හැදෙන්නේ ඔන්න ඔය එකතු වෙච්ච හැදෙනේ ඔය කියන්නේ. ඔහොම එකතු වෙච්ච හැදිය මැදටත් බඩපතුරක් ඇති. එතකොට පිටර පේන්නේ මලක වගේ හැඩයක්. එතකොට මේක මුදුනේ පුතේ ඒගොල්ලෝ මේ අමුතු හැඩේට ඔන්නෝ මලක් නිර්මාණය කරන මෙන්න මේ හැඩේට. ওই වගේ කුණු තමයි බොහෝ ප්‍රමාණයක් ඔය මේ මිසරෙත් එක්ක සම්බන්ධ.
මේ උඩ තියෙන නෙළුම් කෝටුක ස්වභාවයක් හරි උඩ පැතිර පැතිර පඳුරක් එකට දෙස ගැහුවා වගේ ස්වභාවයක් තමයි මේ කුළු වල තියෙන්නේ හා ඒක නම් ලා මිටිය බෙන්ද සේවා සුවිධා නිර්මාණයට අවශ්‍ය කවුරුද අද වැඩි ඒ වගේ හිස ඔන්න ඊට ඇරින් දිනවා ඒ වගේ හිස නෙළුම් වලක හැඩේ දී ගන්නන ආකාරයෙන් දැක්වීමට උත්සාහගෙන තිබේ ඒ වගේ හිස නෙළුම් වලක ආකාරලු හරි දැන් අපි ඔන්න එකල අපාරේ අපි තව ටිකක් ඉමුද මොකද විනාඩි 30ක් විතරම අපිට ගැටලුනා පන්ති ඒ විනාඩි 30ට මම මේ මට මහන්සි නෑ මොකද නෝට් එකක් තව ඉතුරු වෙලා තියෙනවනේ තව විනාඩි 10ක් විතර පුතේ අල්ලගෙන ඉන්න කීප දෙනෙක් මීටින් එකකින් අයින් වෙනවා අමාරුත් ඇති නමුත් මේ මෙහෙම කතා ඔයාලට මේමනේ මම අවස්ථාව දීලා තියෙනවා මම පාඩම කරගෙන යද්දී මට බාධා කරන්න ඕන වෙලා වුණ කියලා හැබැයි ඔයාලා බොළුවව ගින්න එපා එහෙම හිතුවත් අර මේක ගතියක් නෑ මම දන්න දේ ඔහේ කියාගෙන යනවා ඔයාලත් ඔහේ හම්ිනවා ඒක හොඳ නෑ සංවාදාත්මක පසුබිමක් තිබුණට ගැටලුවක් නෑ හැබැයි අවශ්‍ය දේට විතරක් සර් මේදි මතයි දැන් නම් බඩු විදිනවා දැන් නම් ඇති නිකා විකාරයි වගේ මේ අන්න එහෙම නෙමෙයි මේකට බාධා කරන්න ඕන මේ මොකද මේ කාගෙන ඉන්න ඕන පුතේ කාගෙන ඉන්න ගමන් දැන් ගොඩක් දුරට මැරෙනකම් වැඩ කරන්න අර මම ওই කොහොම කතාවක් කාල දිනවා මේ අපි විභාග ගොඩ යන්නම් අපි පුදුමාකාර විදිහට කැපෙන්න ඕනේ. ඒක මරණකම කැප වෙනවා. අර පාඩම් කර මරණකම් පාඩම් කරන්න කියයි. මරණකම් පාඩම් කරාට ඔයාලට අවුලක් නැහැ. මොකද පාඩම් කරලා කරලා බැරිච්ච කෙනෙක් නැහැ. ඒ නිසා පාඩම් කරන්න වැඩ කරන්න ඕනේ. දැන් මේ වෙලාවෙත් අපේ ගනුදෙනු හොඳ වෙන්නේ ඔයාලා මොනවා හරි ප්‍රශ්නයක් හැවුවොත්. නැත්තම් මම ඔහේම ඉන්නේ කැමරාවේ ඉඳලා කැමරේ අර හිතුව දිහා බලන්න ඔහේ කියවනවා. කොච්චර නිකන් අර තජීවි වෙන්න මීට වැඩි වෙනස් වෙන්න ඕන හොනේ විභාගයේ හොඳට මතක තියාගන්න නම් ඉන්නේ මලිලා විභාගයේ ඉවරුනාට පස්සේ කියන්නේ දැන් කණ්ඩායම එළියට ගියාට පස්සේ විභාගේ ලියලා ඊට පස්සේ ඉතුරු වෙනකොට තින්නේ අනිවාර්යයෙන්ම වීඩියෝ ඕෆ් කරේ නැත්නම් මම දැඩි තීරණ ගන්නවා මොකද සමහර වෙලාවට ඔයාලගේ ක්‍රියාකලාපත් එක්ක මම කලකිරිච්ච වෙලාවල් තියෙනවා දැඩි තීරණ ගන්නවා කැමති ඕන කෙනෙක් ඉන්න පුළුවන් නැති කෙනෙක් අයින් වෙන්න පුළුවන් වීඩියෝ ඕන් කරලා තමයි මම වැඩේ කරන්නේ දැනට ඵලදායි අඩු වෙන්න හේතුවක් තමයි පුතේ ඔයාලා වීඩියෝ ඕන් කරන්නේ නැති මට තාම මනින්න උනේ නෑ මේ අයියලා කළ එළියට යවල ඉවරලා ඔයාලා ලස්සනට පිළිවෙලට මම මෙලලා ගන්න නෝට් එක පවා මම බලනවා ඒක අංග සම්පූර්ණ වෙන්න ඕන නැත්නම් අපි මේ ගත කරන වෙලාව මාන තියෙන වෙලාව මොකද පැය තුනක් විතර ප්‍රැක්ටිකල් එක දාන්න ඉතර මම ඒ තව පැය දෙකක් විතර ඉඳන් නෝට් එකක් කරානේ දැන් දෙගොල්ලෝ මේකට ගන්න පුළුවන් ගන්න නෝට් එක මෙහෙම යනවා මොකද වැඩිපුරම මාන තියෙන උන අතර තියාගෙන පුතේ ප්‍රැක්ටිකල් එක ඒක මම ඉඳලා මහන්සි වෙන උන හන්ද තමයි ආලා ඒ විදිහට උදාරම් කරේ හැමෝටම එකට උගන්වන්න උන හන්ද මේ ක්‍රමේ හොඳයි කියලා හිතුවා. මොකද ඒක වෙලාව ඉතුරු කරගෙන මට හරි කරදරයි. කරදර නැත්නම් ඇත්තටම. මොකද නෝට් එකක් මම අද දාන්න එපා. නමුත් ඒ කැපකිරීම මම කරනවා. ඔයාලත් ඒක කරන්න. හැබැයි වෙලාවක් වැඩි කරොත් වැඩි කරන්නේ පුතේ ප්‍රැක්ටිකල් එකේ දවසට ඒ කියන්නේ තව පැය 3 මාරව 4 මාර කරන්න පුළුවන්. අම්බලන්දර පන්තිට කොට කියනවා තියෙනවා. නමුත් වැඩි කරොත් වැඩි කරන්නේ එතන. පැහැදිලිනේ මේක සාමාන්‍ය විදිහට කියල කම නැහැ. මොකද අරකයි මට අල්ල ගන්න ඕන. දැනුත් දැන් 22 අය ඇත්තම හොඳ ප්‍රවණතාවයක් තියෙනවා. පටක් ගාලා වැඩි අල්ලගෙන ඉවරයි. 23 අය විශේෂයෙන්ම අම්බලන්තර පන්තියේ දරුවෝ කීප දෙනෙක් ඉන්නවා. වැඩි ලස්සනටම හොද්දටම අල්ලගෙන තියෙන්නේ ආයි මට එතන ගියාට ඒගොල්ලොන්ට තව සතියක් දෙක තම මාසයක් දෙකක් යනකොට ඒගොල්ලන්ට ආයි කියලා දෙන්න දෙයක් නැහැ. ලස්සනට වැඩි කරයි. එහෙම උදාහරණ දෙන්න ඕනේ. ඔන්න ආයි පාඩමට යනවා. ඔයාලා අවශ්‍ය ඕන දෙයක් මගින් අහන්න නැත්නම් මමත් අප්‍රාණිතයි හරි අපි ඊළඟට යනවා ඔව් ඉම්මුටෙස් හඳුන්වා දුන් මහල් පිරමීඩය එතන නේද හරි ඉම්මුටෙස් හඳුන්වා දුන් මහල් පිරමීඩය පසු කාලීනව යෝද පිරමීඩ දක්වා වර්ධනය විය මේ පිරමීඩ ආනද විචිතයිත පැති අතරින් යුක්ත නිර්මාණයක් වන අතර ඒ සඳහා පළමු නිදසුන ස්නේෆු රජු වෙනුවෙන් කළ ඔන්න අලුත් වචනයක් ආවා ස්නේෆු කියලා තමයි තියෙන්නේ හොඳේ ස්නේෆු රජු වෙනුවෙන් කළ පිරමීඩේ නිදසුන් සපයයි ඉන් අනතුරුව පාරාවෝ වරුන් සුවිශේෂ පිරමීඩ ගොන්නක්ම සුවිශේෂ පිරමීඩ ගොන්නක්ම ගීසා නිම්නයේ මත ඉදි කළ අතර එවන් විශිෂ්ට නිර්මාණ තුනක් අදටත් ගීසාවේ විරාජමාන වෙනවලු ඔන්න ඉම්මුටේ හඳුන්වා දුන් මහල් පිරමීඩෙන් පසු යෝද පිරමීඩ දක්වා වර්ධනය විය කියන තැනට මම එකතු කරේ අර ස්නේෆු කියලා මේ පිරමීඩ අනුද
සහිත පැතිහතර නියුක්තය නිර්මාණය අතර ඒ සඳහා පළමු නිදසුන පටි පිරමීඩයට පස්සේ බිහි වෙච්ච ආනත බිත්ති සහිත පළමු පිරමීඩය තමයි වල ස්නේහ රජු වෙනුවෙන් නිර්මාණය කරා ගැනීම වර්ෂයක් උදාල් දිනවා ක්‍රිස්තු පූර්ව 2575 2467 අතර කාල සිද්ධ වුණා තමයි කියලා තියෙන්නේ පිරමීඩ නිදසුන් සැපයයි ඉන්න අතුරු පාරාවරුන් සුවිශේෂ පිරමීඩ ගීසා සානුව මත නිර්මාණය කරාලු ඒ පිරමීඩ වලින් සුවිශේෂ පිරමීඩ ත්‍රිත්වය තමයි ආර අපි කියන්නේ මහා පිරමීඩ ත්‍රිත්වය ඒකෙන් විශාලම පිරමීඩේ කුහුව පිරමීඩය නැත්නම් සියෝ පිරමීඩය කියලා කියනවා දෙවෙනි එක කාෆ්‍රේ පිරමීඩය ඊළඟ එක අපි තමයි නම ඔයාලට නම දීලා තියෙනවා නමුත් ඒක සමහරලාට මෙන්න මේ නම වෙනස් වෙනවා ඒකට කියනවා කාෆ්‍රේ මයිජිරිලස් හරි ඒක කලිනුත් මම නම දීලා ඇති පොඩි වෙනසක් එතන තිබුණා නමුත් ඒක මම හඳුනා හොලේ ඒක හදලා තමයි නෝට් එකට දීලා ඇත්තේ තප්පරයක් කි. ඒක තමයි අර මෙන් කවුරේ පිරමීඩ කියලා කියන්නේ හොඳේ මෙන් කවුර පිරමීඩ කියන්නේ ඔන්නෝක. දැන් එතකොට අපි අදට අවශ්‍ය මම දාපු නෝට් එකේ කොටස මෙතනින් ඉවරයි අන්තිමටම තව පොඩි කැලලක් තියෙනවා. මේවා අලෝ මහා පිරමීඩ ත්‍රිත්වයේ හඳුන්වන අතර ඉන් විශාලම පිරමීඩ පිරමීඩේ කියෝ කියලා කියනවා. නෝට් එකේ ඉතුරු කොටස තියෙන්නේ අර මයිසිරිනස් පිරමීඩේ කාෆ්‍රේ පිරමීඩේ කියන දෙක. එතනින් එහාට කොටස අපිට තව චුට්ටක් කතා කරන්න යන්න තියෙනවා අර කාෆ්‍රේ කියෝ පිරමීඩේම වෙනම වාස්තු විද්‍යා සැකසුම ඒවයි උසපලන උස ඒ ටික කතා කරගෙන ගමන් මිසර මූර්ති වලට යනවා. නැත්නම් කැටයම් වලට යනවා. ඊට පස්සේ පිරමීඩේක ආකෘතිය අපි චුට්ටක් කතා කරලා අලුත් ඒ කියන්නේ මේ ඊළඟ දවසේදී එතකොට පිරමීඩ ආකෘතියෙන් පස්සේ අපි කඳුගපු දේවල් ගැන පොඩ්ඩක් කතා කරනවා. ඒකෙන් පස්සේ ඉදිකල දේවල් ගැන කතා කරලා තමයි කැටයම් මූර්ති චිත්‍ර වලට යන්නේ. එහෙනම් ඔන්න පුතේ අදට අපි තව චුට්ටක් මම කරන්න හිතුවා. නමුත් මම ඒකේ මතක් වුණේ මෙන්න මේ නෝට් එක දීලා තියෙන මේ ප්‍රමාණය විතරයි. එච්චරයි නේද පුතේ නෝට් එක තියෙන්නේ. තරුෂිකා එච්චරයි නේද නෝට් එක තියෙන්නේ. තව දිගට තියෙනවද? හරි හරි තරුෂි කිව්වම කීප දෙනෙක් ඉන්නවා. දැන් නිලක්ෂිකාද දන්න කතා කරනවා. නෝට් එක ඉවරයි. ඔව්. ඔච්චරයි. හා. ඒක දාදින ඔච්චරයි. හා. තරුෂි නිලක්ෂිකා. හරි. ඔය දෙන්න එනකන් මම කරපු කොටස පැහැදිලිද? ඒ කියන්නේ මේ ටිකක් අදිනවා වගේ දැනුණාට මේ වේගය අඩුවක් නෙමෙයි. මීට මේක කරන්න ඕන. දෙම්මට අර පන්තියේදී ටිකක් උඩට වඩා වේගින් මම කරනවා. ඒක දැනින්නේ නැහැ. නමුත් මෙතෙන්දී ඔයාලා අපි දුරස්නේ. දුරස් වුණාම අර යන වේගයට වඩා අඩු කරන්න ඕන අනිවාර්යෙන්. නැත්නම් ඒක ගැළපෙන්නේ නැහැ මම. නෝට් එක කියන දියත් හිමින් නැවත නැවත ඊපස්සේ ඔයාලට පැහැදිලි කර කර මෙහෙම යන්න ඕන. දුර ඉන්නකොට ඇත්තම ඒ වේගින් යන්න බෑ. ඒ නිසා කලබල වෙන්න එපා. මොකද අපි නෝට් එකේ ගොඩාක් ඉස්සරහින් ඉන්නේ. 23 කණ්ඩායමට අලුතින් සම්බන්ධ වෙච්ච අයට මම මේ නෝට් කොටස නැවත අපි කවර් වෙනවා මේක. හැබැයි මෙහෙමයි අර අයියලා කලා එතනින් එළියට ගියාම මම ඔයාලට යන්න ඕන වැඩ පිළිවෙල පැහැදිලි කරන්න. ඒතකොට මම ටිකක් ආයෙ නිදහස් වෙනවා මාස 6-7කට මේ ප්‍රතිඵල එන කවුරු සහ මේ ඔයාලගේ බර ටික ටික මට අඩුයි. මොකද 22 කියාගේ බර මාස 2කින් 3කින් අතර ආයෙ මට පැට වෙනවා. ඒතකොට අන්නේ අතරතුරේ මම ගමන පැහැදිලි කරන්න ඉදුනේ දරුවොත්. හරි. ඔච්චරයි අපිට කතා කරන්න තියෙන්නේ. වෙන ගැටලුවක් නැහැ මට හිතෙන්නේ. දෙවරේ ළමයි සූදානම් වෙන්න අවශ්‍ය වැඩේට ලස්සන පිළිවිල ලස්සන කරන්න වෙන මොකුත් කරන්න එපා. ඕල් ප්‍රඩි වයි වාරණ වැඩ ඕනේ නැහැ. ක්‍රමවත් වෙන මං අවශ්‍ය සූදානම් දෙන්නම්. මේ දෙවර අම්බලන්තර ළමයි වෙනුවෙන් නිර්මාණය කරපු දේ අම්බලන්තර දෙන්න මෙරුණා. ඒගොල්ලන්ට ඒක මම ඊට පස්සේ දෙනවා. දෙවරේ වදරු වෙනුවෙන් මේ දේ කරන්න පුළුවන්. මේ එකත් හිතේ තියාගෙන වැඩ ගොඩ තින්නේ. එක වැඩක් මගේ අරනොත් ඒක ඉවලේ කරන්න දරුවොත් දිගට මුදේ මගේ අරනවා. අන්න ඒ වගේ දෙයක් තමයි උඹලන්ට බල දීුනේ. නමුත් අපි වැඩේ අවශ්‍ය පිළිවෙලට ලස්සනට කරලා ඉවර කරා. එහෙනම් දෙවරේ ළමයි එක්ක ඊළඟ දවසේ හමු වෙන බලාපොරොත්තුෙන් සහ අපි ලබන සතියේ මම අර ඊළඟ සතියේ කෝ පුළුවන් වුණොත් තව දවසක් මේ වෙනුවෙන් දානවා කියලා ඒක අපි මෙහෙම කරමු. දැන් අද පන්තියේ තිබ්බාම හෙට අනිද්දා දවස් දෙකේ පදාල දහස් වෙන දවස් දෙකේ මට ඒත් ගැටලුවක් තියෙනවා. මොකද දෙවරේ ළමයි වෙනුවෙන් පොඩි සූදානමක් තියෙනවා. ඒ වෙනුවෙන්
අනිතක ඒ දවසල ඔයාලගේ පේපර් බලනවා ඒකටත් ලොකු මහන්සියක් ගන්න ඕන මොකද ඔයාලගේ අකුරු බලාගන්නයි මහන්සිය නෙමෙයි නැතු වෙන වැඩ කරන්නේ හරි අමාරු සමහරු ඔහි අර සෙල්ලි පිළියෙල වගේ ඔය ලියලා මේ ඕක ඉතිහාස ගුරුවරයා හරි දැම්මට මට හරි දාන්න අමාරු බලනවා අත් අකුරු පැහැදිලි වෙනවද මොකද ඔයාලා ලියන දේ මේ ලියන දේ පැහැදිලි වුණ නැත්නම් වැඩක් නැහැ ඊට පස්සේ පේපර් ටික බලලා ඉවර වෙලා දැන් ළමර සෙන්සුරාද මට ලකුණු දී ගන්න බැරි වුණොත් අන්නේ විභාගෙ ලියන දරුවන්ට විතරක් මම පේපරේ සාකච්ඡා කරන ලකුණු ටික දෙන්න ඒ පේපර් අනිවාර්යෙන් දෙන්න මම බය වෙන්න එපා ඒක මොන හරි ක්‍රමයකින් සූදානම් කරනවා ලකුණු ටික දෙන්න අමාරු දැන් අමාරු මොනවද කියලා සාකච්ඡා කරන ඕනම අපි දවසක් වින් කරගමු ඒක නිසා අර මගේ ඇරිච්ච දවසට දවසක් දාන්න කලබල වෙන්න එපා ඒක මගේ හිතේ තියෙනවා කොහොමත් ඉස්සරහට පොඩි නිවාඩු කාලෙකුත් වෙනවා එහෙම වුණත් අපි බර දාලා දවසක් විතර උග කරමු නැත්නම් පැය දෙක ඇයි මගේ ඇරිච්ච පැය දෙක වගේ පැය දෙකක් අපිත් දාගමු එහෙම කරමු එහෙනම් හැමෝටම සුබ රාත්‍රියක් ඔව් සව වෙලා තියෙනවා සුබ රාත්‍රියක් හැමෝටම විභාගෙ ලියනවා හොඳට මතක තියාගන්න කරන දේ හැම දෙයක්ම විභාග වෙනුවෙන්ම මේ වෙලාවට කරන අමතර දේවල් කිසි දෙයක් කරන්න එපා කිසි දෙයක් හිතේ තියාගන්නත් එපා මොකද මේ විභාගෙට ප්‍රතිවිරුද්ධ වෙන හැම අභියෝගයක්ම ඔයාලා විසින්ම පාලනය කරගන්න ඕන විශේෂයෙන්ම ගැටලු තියෙන ළමයි ඉන්නවා ඇති නමුත් මේ හැම දෙයක්ම දෙවෙනි තුන්වෙනි හතරවෙනි ස්ටෙප් එක දාලා පළවෙනි එක මතක තියාගන්න මේ වැඩේ මේ ගේම ගහගන්නම වැඩ කටයුතු කරන්න මේ ගේම ගහගත්තම ඔයාලට ලැබෙන වටිනාකම ඔයාලගේ මුළු ජීවිත කාලයටම බලපාන අන්නේ වටිනාකම හදාගන්න කොයි වෙලාවෙත්ම උපදෙස් දෙන්නේ ඒ වටිනාකම හදාගත්තම එතනින් යාලට ඔයාලට වටිනාකම් ඕන තරම් ගොඩ ගැහෙනවා මොකද මේ ඒ කියන්නේ මම වටා පිරිසක් ගොඩ ගැහින්නේ මගේ වටිනාකමක් තියනහන්ද නිකම් නිකම් පුද්ගලෙක් වුණා නම් අර දැන් සරල උදාහරණයක් නේ නිකම් නිකම් පුද්ගලෙක් වුණොත් එයා ගැන කවුරුවත් බලන්නේ නැහැ කවුරුත් හොයන්නේ නැහැ එයාගේ දේවල් බලන්නේ නැහැ එයාට උදව් කරන්නේ නැහැ මේ හැම දෙයක්ම හදාගන්න අපි හොරමරකම් බලු වැඩ කරනවා නෙමෙයි හැම දෙයක්ම හදාගන්න අපේ වටේට පිරිසක් එකතු කරගන්න අපි වටිනා පුද්ගලයෙක් විදියට ගොඩනැගෙන්න නම් ගොඩනැගෙන්න ඕන තමයි ඒතකොට අපි අවශ්‍ය ගුරුහරුකම් ටික දීලා තියෙනවා ඔයාලා දැන් 22 30 දින වල අංගිරියට ඒ ළමයින්ටත් ඉතර ගන්නයි මේ දේවල් කියන්නේ ඔයාලා මේ ගේම ගහලා පෙන්නනකොට ඒ ගැහුවාම ඔයාලා වටේට ලස්සන පිරිසක් ලස්සන ලෝකයක් නේනවා වගේම ලස්සන පිළිසකුත් එකතු වෙනවා ඉතින් ඒක තමයි හැමතිස්සෙම මතක් කරන්නේ ඒ ගේම ගහලා පෙන්නන්න මට තරහට හරි ගමක් නැහැ ඔයාලා ඔතනින් උඩට යනවනම් ගොඩ යනවනම් මම මේක බොහොම සතුටින් ඇත්තම නිහතමානීව මම සතුට වෙනවා මට වඩා ඉස්සරහට යන හැම ගෝලියෙක් යනම බලලා දිහාම බලලා මොකද එහෙම ගෝලියෝ වර්තමානයේ මගින් ගියපු අය ඕන තරම් ඉන්නවා මට වඩා දෙගුණයක් තිගුණයක් ඉස්සරහ ඉන්න ළමයි ඉතින් හරියට සතුටුයි මොකද අපේ කාලේ තියෙනවා එන්නේ නඩු වෙනවා ඔයාලා උඩට එන්න ඕන නැත්තම් පරම්පරාව පිටපස්සෙන් ගෙනියනවා කියන්නේ ඔයාලට මුකුත්ම නැති වෙයි හරි ඔන්න මේ අමතර දේවල් කියන්න පුතේ ඔයාලා වෙනුවෙන්මයි අලුත් පරණ ભેදයක් නෑ හැමෝම මගේ ළමයි එක වගේ ළමයි එක්කෙනෙක් හොඳයිද ඔක්කොම මට හොඳයි හැබැයි එක්කෙනෙක් නරකයිද සියල්ලම මට වැඩක් නෑ එක වගේ කරන්න බැහැ ළමයි ඔක්කොම නමුත් මගේ සෙවණේ ඉන්නකොට මගේ සරණේ ඉන්නකොට මං ළඟ ඉන්නකොට හැමෝම එක වගේ වෙන්න ඕන මගේ දරුවෝ වගේ වෙන්න ඕන හරි එහෙනම් හැමෝටම ආයුබෝවන් කියන්න හදන්නේ විභාගෙ ලියන ලියුමට පස්සේ අපි සූදානමක් කියන දේවල් රැස්වීමක් කරන්න සහ ආයතන දෙකේ වෙන වෙනම සහ අපි මගහැරිච්ච බලමු ඉස්සරහට එන කරදරත් එක්ක කොරෝනා සංගති වැඩි වුණොත් ආයි අපි සිතුවිල්ල යටපත් වෙනවා ඒකලත් අපි අඩිතාලම දාගෙන යන්නේ ලොකු බරක් ඔළුවට එනවා ඒව කතා කරමු ඉතින් එන විදිහට ඒ තැනේ හැටියට අපි වැඩේ කරමු වෙලාවේ හැටියට කාලේ හැටියට වැඩේ කරගෙන යමු හරි එහෙනම් මුදේ හැමෝටම සුබ රාත්‍රියක් ඊළඟ දවස් වාසනාවන්ත දවසක් වේවා හැමදාම ඔයාලා ඔයාලගේ දවස් ඉස්සරහට එන දවස් විභාගෙ ගිය ළමයින්ට වාසනාවන්ත දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා මේ පුළුවන් උපරිමෙන්ම මේ වෙනින් කැප වෙන පුතේ නැවත නැවත කියන්නේ ඔයාලා වටිනා පුද්ගලිය වෙන්න ඕන මේක ශිෂ්‍යත්වය සහ ඕලෝල විභාග නෙමෙයි ඒක මතක තියාගන්න වටිනාකමක් හදාගන්න ඔයාලගේ ජීවිතේට එහෙම හැම දෙයක්ම හැම විදිහටම බලාපොරොත්තු දෙමින් එහෙනම් අද නවතිනවා පුතේ හැමෝටම ආයුබෝවන් හරි ඔබ දවසක් Thank you.